ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ අපේ වැඩසටහනෙන් අද අපිත් එක්ක ඔබ එකතු වෙන්නේ අලුත්ම අදියරකින්. ඉතින් අද අපිත් එක්ක මේ අපේ අදියරේ කතා කරන්න එකතු වෙනවා බොහොම තරුණ සම්පත්දායකයෝ දෙන්නෙක්. එක්කෙනෙක් තමයි මලින්ද අලහකොන්. දෙවෙනි කෙනා තමයි ලහිරු පෙරේරා. දැන් මේ දෙන්නත් එක්ක අපි කතා කරන්න අද බලාපොරොත්තු වෙනවා මේ ස්ටාර්ට්අප්ස් වලට. එහෙම නැත්නම් මේ අපේ SME entrepreneursලට අනාගතය සඳහා බලපාන්න පුළුවන් ප්‍රවණතා මොන වගේද කියලා. ඉතින් දැන් අපි ඉස්සෙල්ලම බලමුකෝ ඇයි මේ අපි ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපි මේ වැඩසටහන කරන්න කියලා ඉවරලා. ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ අපේ වැඩසටහන අපි කරන්නේ මූලික වශයෙන්ම අරමුණු හතරක් ඉෂ්ට කරගන්න. එකක් තමයි අපේ ව්‍යවසායකයන්ට අවශ්‍ය ව්‍යවසායකත්ව දැනුම ලබා දෙන්න. ඒ කියන්නේ මේ ඒගොල්ලෝගේ සබ්ජෙක්ට් මැටර් නොලෙජ් එක නෙමෙයි. නමුත් ඒගොල්ලන්ට අවශ්‍ය වෙන වෙන දැනුම් සම්භාරයක් තියෙනවානේ. ඒවා පිළිබඳව යම් දැනුමක් ලබා දෙන්න. ඉතින් ඇත්තට මේ ප්‍රවණතා ගැන අද අපි කතා කරලා ඉවර වෙලා අපේ ව්‍යවසායකයන්ට අපි ලබා දෙන්න යන්නේ මෙන්න මේ දැනුම කොටසෙන් එකක්. දෙවෙනි එක තමයි අපේ ව්‍යවසායකයන්ට යම්කිසි අපේ ඔවුන්ගේ විනය සම්බන්ධ යම් ප්‍රශ්නයක් තියෙනවා. මේක හුඟක් වෙලාවට තියෙන්නේ මේ වැඩ පටන් ගන්නකොට නෙමෙයි. කියන්නේ බිස්නස් එකක් පටන් ගන්නකොට නෙමෙයි. බිස්නස් එකක් ටිකක් කරගෙන යනකොට තමයි මේ විනය පිළිබඳව ප්‍රශ්න හුඟක් වෙලාවට මතුවෙන්නේ. අපි ඒ පිළිබඳවත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. තුන්වෙනි එක තමයි දැනට වඩා ඔවුන්ට හොඳ වර්ල්ඩ් විව් එකක්. එහෙම නැත්නම් think big attitude එකක් කොහොමද ඇති කරන්නේ? මෙන්න මේ තුන්වෙනි එක විශේෂයෙන් මේ අද අපි කරන වැඩසටහනෙන් අපි බලාපොරොත්තු වෙන දෙයක් ඉෂ්ට කරගන්න. හතරවෙනි එක තමයි ව්‍යවසායකයන්ට උන්ට සහාය ලබා ගන්න පුළුවන් ආයතන මොනවාද? ක්‍රමවේද මොනවාද? ඒ වගේම ව්‍යාපෘති මොනවාද වගේ දේවල් පිළිබඳව යම් හැඳින්වීමක් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් මේ ටික මම යනවා අද අපේ පළවෙනි සම්පත්දායකයා වෙත. අපේ පළවෙනි සම්පත්දායකයා තමයි ලහිරු පෙරේරා. දැන් ලහිරුව මම සෑහෙන කාලෙක ඉඳන් දන්නවා. ලහිරුව හුඟක් වෙලාවට මම කතා කරනවා මේ විශේෂයෙන්ම ටෙක්නොලොජි ට්‍රෙන්ඩ්ස් වගේ දේවල් ගැන යම්කිසි දැනුමක් ලබා ගන්න. ඒ වගේම හුඟක් වෙලාවට මම ගන්න බඩුවෙම සම්බන්ධයෙන් ලහිරුගෙන් තමයි ඉස්සෙල්ලා අහලා බලන්නේ මේ කොහොමද මේවා දේවල් ගන්න හොඳයිද මොන දේවල්ද ගන්න හොඳ ඔය හැමදේම. ඉතින් දැන් ලහිරු ගත්තොත් එම ලහිරු ලංකාව තුළ තාක්ෂණය ඊට පස්සේ ඔය ස්ටාර්ට්අප්ස් ඒ වගේම සංචාරය ඊ-ස්පෝර්ට්ස් වගේ හුඟක් දේවල් ගැන සෑහෙන විශාල පරාසයක් කවර් කරලා තියෙන ආවරණය කරලා තියෙන මාධ්‍යවේදියෙක්. ඉතින් ලහිරු මම දැන් මෙහෙම ගත්තොත් ඔබේ මේ වෘත්තීය ජීවිතය තුළ අපි ගත්තොත් එහෙම ඔබ වැඩියෙන්ම ඇල්මක් දක්ව වැඩිම ආස කරපු වැඩිම ලයික් කරපු මේ ප්‍රවණතාව මොනවාද? පර්සනලි බැලුවොත් මන්දක ට්‍රෙන්ස් බලනකොට මේ මන්දක ලොකුම චේන්ජයක් දැක්කේ ඊස්පෝට්ස් පැත්තේ ගැන අපි බලම අවුරුදු 10-15කට කලින් ගත්තොත් ඒදස්සල ඉතින් ගේමින් කියද්දි සාමාන්‍යයෙන් ඊස්පෝට්ස් පැත්ත බලලම නැති තැන ලංකා තියෙන හැම අවුරුද්ධම අවුද්ධ සරයක් ඇනුවලි SLCජකැන ශ්‍රී ලංකා සයිබ ගේම්ස් කියලා ඇනුවල් කන්ටෙස්ට ඇතියනවා ඒක ඒදස්සල මුල් දසල පටන් ගන්නකොට සාමානෙන් ඒකට ආවමින් 100ක් 200ක් වගේ පොඩි කණ්ඩෑම් කරතාවේ දැයි ඒ දවස්සල ඉන්න දැ මේ 2008 ඉතර කාලින්ද ඒ දවස්සල ඉඳලා අවුරුද්ධෙන් අවුරුද්ධ මේක කමිනිට ග්‍රෝයලා දැන් කොමරි ඒගොලන්ගේ කමිනිට කොච්චර දුරට ඇවිල තිනාද කියනවා ඒ දැයි අනුවලි ඒගොලන්ගේ කරන කම්පිටිෂන් එක ඒ ඕගනයිසස් ලගේ කම්පනිය එක ඇකෝය කල තිබ්බා ගැන එච්චර ලොකු ගැන එන්ගේජ්මන්ට් එකත් එක්ක එච්චලු කමිනිට එක බිල්ඩල ඒකත් එක්කම දැන් අපි පහුග අවුරු දෙකතුනේ දැකපු දෙයක් තමයි ගවමන් ට්‍රකනිෂන් පැත්තිනුත් ස්පෝට්සලින් සෑහන්ඩ දුරට ඇල දෙෙන මත 2018 කොහෙද ශ්‍රී ලංකා ටීම්යකොත් ගියා සෞතේෂන් ගේම් සෞතේෂන් ගේම්සල මේ රෙප්සන් කාන්ඩ තම ඇතන ගුලන් දැන් ඔලිපික් කමිට එකනු දිස්කශන්සල යනවා ඊස්පෝට්ස් කොහොම දයන්න කියලා මතන දැන් දැගෙන ක්‍රඩා මාත්තවරත් ඊස්පෝට්ස් පැත්ත ගොඩක් බාන කෙනෙ ඉතින් කමිනිට පැත්තෙන් ගත්තම එතින් දැන් ට්‍රෙන්ඩ් එකක් කෙනවා කියලා පේන හොඳට අනි පැත්තිෙන් තව දෙයක් ගැන මං මුලින් එක එච්චර හිතුව නැවනට බන්නකොට දැන් අපි සාමානින් SME ස්ටාර්ට්ස් කියනකොට දැ ලංකාවගේ රටක කාදක්කත් ගේමින් පැත්ත හිතන් නෑන මොකද කවරුත් තන්නේ දැන් වෙනත් රටල්ලගේ මෙහි ට්‍රිපලේ ගේම්ස් ඩිවලප් කරනා කියලා ඒක ඇත්තරම එහෙම නෙමේ මේ ඇත්තරම
කමිටිස් ඉන්නවා කොල්මින් පිට ට්‍රිපලේ ගේම්ස් එකන බිල් කරන එක මට එක ටීමයක් කම්බුණ රත්නපුර ඉඳලා ඒගොලන් අවුරු දෙකක් එතර තිස්සේ ට්‍රිපලේ ගේම එක බිල් කර අන්බ්‍රෝකන් කියලා ගේම් ට්‍රේලයකොත් රිලිස් කරලා හයිපයකොත් දත්තා හොඳඩිකෙන් එකළගේ ගේමික ඩිවලප් කරන්න කොළඹ කවරුත් සම්බන්ධ වෙලාවත් එහ මුකුත් මන රත්නපුර ඉඳලමයි ඔක්කම කරලා තියකරේ ෆන්ඩිං වනත් ඒකලන් ඒ රත්නපුර ඉන්න එකලන් කමිනිටකින් අරගෙන ගේම එක හදාදිය තතින එක්ස්ට්‍රක්ෂන් වැලි කියල ගේමයක් කල්ලා තිබ්බා යනිවසිටි ස්ටඩන්ස්ලා තුන් දෙනෙක් හද ටීම්මක් අදැන් ඒ ටීම් එක ඇත්තරම කෝජෙන් ඉන්ට්‍රේශල් කියල කම්පන ගැන සමකට අහල ඇති වේග කායක හදන මේ කම්පනයගේ ඒගොලන් ඒ ටීම ඇතර කෝඩ්ජෙන් සපෝට් එකත් එක්ක ආයි ට්‍රිපලේ ගේමයක් හැදවා ඇබැයි එක ප්‍රශ්නකට ඇබැයි එක ප්‍රශ්නකට තියන්නේ දැන් ගේම් ඩිවලන්පන් පැත්ත ඇත්තරම ද අපි ස්ටාට් SMEs පැත්තිං හිතන්න ඇති හින්දා ගොඩක් කලාට දැන් ඉන්වස්ටර්ස් ලවුනත් අපි පිචින් කන්ටෙස්ටල වනත් ඒ පැත්ත ගොඩක් එච්චර නැඹරුතාවයක් දක්කන්නේ නෑ හැබැ වනට ඉන්ට්‍ර ඒ පැත්ත ගොඩක් ඉන්ට්‍රස්ට එකක් තියෙනවා එක ප්‍රශ්නය එල්ල එගලන්ට රිසෝසස් වලට ඇක්සෙස් නෑ ෆිනන්ශල් සපෝට් නෑ එකනර ගේම් ටෙක්නිකල් පැත්තනම ගේම් ඩිවලප්මට පැත්තනම ඇතරමර බිස්නස් පැත්තේ සපෝට්ක නැති හින්ද එතන් පොඩි ලිමිටේෂන් නැත්තියෙනවා තව ඇවිල තියෙන ලොකු ට්‍රෙන්ඩ් එක මන්දැක්ක තමයි ඉන්ට්‍රෙන්ට් කන්සම්ෂන් පහුගේ අවුරුදු 5-6 ඇතුළත අපි බැලුවොත් අපේ ඉන්ටර්නෙට් කන්සම්ෂන් ට්‍රෙන්ඩ් එක සෑහෙන වෙනස් වෙලා තියෙනවා අපි ඉස්සර බැලුවොත් වැඩිමුණොත් YouTube පවා බලන කෙනෙක් අඩු ඇත්තරම එකන ඒව සාමාන්‍ය අර හැමදාම් වගේ බලන කට්ටියත් අඩු ඒ දවසල හැබැයි දැන් ඇතරම ඕන කෙනෙක් සමක්කයි ඩේටකාඩ් ඉටන් දාගෙන බලන්න YouTube මේකත් එක් ඇවිල තින තව ට්‍රෙන්ඩ් එකත් මන්දකින තමයි ලංකාවේ ස්ත්‍රීමිං සර්විසස් වලටත් තියෙන මේ ඇල්ම වැඩියලා තියෙනදැන් ගොඩක්යි නෙට්ෆලික්ස් පාච්චි කරන්නවා අපි මියසික් ගත්තොත් iPhone තියෙන ගොඩක් එතන Apple මියසික් පාච්චි කරනවා ස්පොටිෆයි වගේ සර්විස කැන ලංකාව නැතිවුණත් තම කලාට VPN පාච්චි කරලා යුස් කරන ගලේ ට්‍රෙන්සල්ට ගොඩක්කයි පුරුදුලා තියෙන හිද තොට ඒ පැත්තෙන් බලන්නකොට එන්ටර්ටේන්මන්ට් පැත්තිං සෑන ඉන්ටෙට් හින්ද සෑහෙන වෙනස්සලා දෙෙන දැන් අපි ඩයිලොග්ගේ ඩයිලොග්ගේ කම්පනී සිටන් මේවලට මේ වෙනම සර්විසස් පාච දැන් iFlix දානවා එ වෙනම ඩිජිටල් කටෙන්ට් යස් කරනවා කැන වෙනම ඩයිලොග කම්පනි තුනත් ඒගලර නෙට්ෆලික්ස් වගේ ඒගුලන්ගේ ප්‍රඩක්ෂන්ස් පාච්චි කරනවා ඒම තියෙනවා තව දැන් ඒකත් එක්කම තාමන් දැක්ක දෙයක් තමයි මොබයිල් පැත්තනුත් සෑහන අපි යසලා තියෙනකැන් ස්මාර්ට ෆෝන් යසේජ් ගැවරුත් දෙකතුන ඇතුළට සෑහන අපි වැඩිල තියෙනවා 4G මත් ඩිපෙන්ඩන් සර්විසස්වල අපි ගොඩක් ඉන්නේ ඒකත් එක දැන් අපි ගොඩක් දකිනවා කම්පනී සුනත් ගොඩක් කලාට ඒගලන්ගේ මැප් එකක් නැත්තං වෙනම ඔන්ලයින් සර්විස් එකක් රිලිස් කන් හදනාව ගොඩම මොබයිල් බේස් ඒවගේ ගොඩක් තියෙන ඇතිහෙම හරි දැන් ඔය මේ ට්‍රෙන්ඩ්ස් කියන දේවල් අපිට සෑහෙන වැදගත් වෙනවා විශේෂයෙන් මේ අපේ කතා කරන ස්ටාර්ට්අප්ස් වගේම SME වලටත් මොකද මේ ට්‍රෙන්ඩ් එක බලලිවල අපිට සමහර දේවල් වෙනස් කරන්න පුළුවන් විශේෂයෙන් අපි කරන දේවල් වල. ඉතින් මේ දැන් මම මලින්ද ගාවට එන්නේ මලින්ද ඇත්තම ගත්තොත් මේ මොකද්ද අනාගතය ගැන විශේෂ අවධානයක් තියෙන YouTube තරුවක් හැටියට තමයි ඔබ හැමෝම අඳුරන්නේ. අනික තව එකක් මම ඔබේ දැකලා තියෙන ලොකු වෙනසක් තමයි ඔබ කරන හැම YouTube වීඩියෝ එකක් ගැනම සෑහෙන ලොකු රිසර්ච් එකක් කරනවා ඔබ. ඒ හරහා ඔබේ ප්‍රේක්ෂකයන්ට සෑහෙන ලොකු දැනුමක් ඔබ ලබා දෙනවා. මොකද මේ ඇත්තටම මොකක් හරි ඔයගේ වීඩියෝ එකක් આવුත් එම කියන්නේ මගේ නොටිෆිකේෂන් මම දාගෙන ඉන්නවා. හරි මේක බලලා ඉවරලා මොන හරි අලුතෙන් දෙයක් ඉගෙන ගන්න තියෙන හින්දා. ඉතින් මේ මලින්ද දැන් ඔබ වැඩියෙන්ම කැමති වැඩියෙන්ම වැළුම් කරන විද්‍යා හා තාක්ෂණ ශාස්ත්‍ර මොනවද? ඔව් මුලින්ම කිව්වොත් එහෙම අපේ සිවිලයිසේෂන් එක ඉස්සරහට අරගෙන යන්න අපිට තීරණ ගන්න වෙනවා. තීරණ ගන්න අපිට දත්ත දිහා බලන්න වෙනවා. ඉතින් පහුගිය කාලේ ගොඩක් අපි ෆෝකස් කරා
කෘතිම බුද්ධිය වගේ දේවල් පාවිච්චි කරලා දත්ත දිහා බලලා තීරණ ගන්න. ඒක මං ගොඩක් ආස වෙච්ච තැනක්. මොකද ඒකෙන් සමහරලාට මිනිස්සෙක් විතර අපිට දකින්න හම්බෙන්න නැති පැටර්න්ස් අපිට දත්ත තුළ දකින්න පුළුවන් වුණා. අපි හිතන්නේවත් නැති දේවල්. ඉතින් ඒක ගොඩක් තැන්වල මේ වෙනකොටත් පාවිච්චි වෙනවා. අපි දන්නෙත් නැහැ ඒක පාවිච්චි වෙනවා කියලා. හැබැයි ඒක පාවිච්චි වෙන ගොඩක් වෙලාවට සුපර් මාකට් වල ඒ වගේ අපි සාමාන්‍යයෙන් නිතරම යන තැන්වල ඒ වගේම Google Maps වගේ එකක් පාවිච්චි කරද්දී උනත් මේ කෘත්‍රිම බුද්ධියක් පාවිච්චි කරලා දත්ත දිහා බලලා තීරණ ගන්න එක. ඒක මම දැකපු හරිම ලස්සන තැනක්. පහුගිය අවුරුදු 10 ගොඩාක් වේගෙන් ඉස්සරහට ආපු ඒ වගේම තව ගොඩාක් ඉස්සරහට යන්න තියෙනවා. ඉතින් මේකේ තියෙන ප්‍රධාන දේ තමයි අපි ගොඩක් කාලයක් තිස්සේ හිතන් හිටියා මිනිස්සුන්ගේ මොලේ කියලා කියන්නේ මේ අපේ ශරීරයේ තියෙන තවත් එක අවයවයක් නෙමෙයි, ඒක හරිම මැජිකල් දෙයක් කියලා. ඔව්. හැබැයි මේ වැඩත් එක්ක අපිට තේරුණා මේ ශරීරයේ දැන් අපි දන්නවා හෘද වස්තුව කියන්නේ සරලව කිව්වොත් පොම්පයක්. ඒකෙන් කරන්නේ මුළු ඇඟ පුරාම ලේ පොම්ප කරන එකනේ. ඒ වගේ අපේ මොලේ කියන්නේ ප්‍රොසෙස් එකක්. ඒ ප්‍රොසෙස් එකෙන් දත්ත ප්‍රොසෙස් කරනවා නම් ඒ වගේ එකක් අපිට තවත් හදන්න පුළුවන්. එන්නේ එතනට දැන් මේක ටික ටික මූව් වෙලා තිනවා. අනිත් එක එහෙම කරපු සමහර ඒවාෙන් අපේ මොලේට වඩා හොඳට වැඩ කරන්නත් පුළුවන්. ඒ තැන්වලට දැන් ටික ටික ඇවිත් තියෙනවා. අපිට කවදාවත් ඉමේජින් කරන්නවත් බැරි වෙච්ච human gut feeling එක, intuition එක. මේ වගේ දේවල් මේ අපිට සමහරලාට දැනෙන දේවල් ඒවත් දැන් කම්පියුටර් එකක තියෙන ප්‍රොසෙස් එකකින් කෘත්‍රිම බුද්ධියකින් ගන්න පුළුවන් කියලා තියෙන. ඉතින් ඒ හින්දා ගොඩාක් වෙලාවට මේ මිනිස්සුන්ට කරන්න බැරි වොලියුම් එකක් හැන්ඩල් කරන්න ඒවට පුළුවන්. රිසර්ච් පේපර්ස් ලෝකෙ පුරාම ප්‍රසිද්ධ වෙලා තියෙනවා කැන්සර් ගැන. හැබැයි සමහරලාට මේ තුනක් අපි එකතු කරගත්තොත් අපිට පුළුවන් කැන්සර් එකට කියෝ එකක් හදාගන්න. හැබැයි මේ තුනම මිනිස්සෙක් දකින්න තියෙන සම්භාවිතාවය ඉතාමත් අඩුයි. එකක් නිව්සීලන්ඩ් වල, අනිත් එක US වල, එහෙම අනිත් එක ඉන්දියාව වල එහෙම තියෙන්න පුළුවන්. හැබැයි අපිට කෘත්‍රිම බුද්ධියක් පාවිච්චි කරලා මුළු ලෝකෙම තියෙන රිසර්ච් පේපර්ස් ටික එකපාර කියවන්න පුළුවන්. කියවලා ඒවෙ තියෙන කනෙක්ෂන්ස් ටික හදාගන්න පුළුවන්. ඒ වගේ දේවල්. ඒක මම දැක්කු ගොඩක් වැදගත් ට්‍රෙන්ඩ් එකක්. සෑහෙන වෙකින් ඉස්සරහට ආවා. දැනටමත් අපි ප්‍රතිඵල ගන්නවා. හැබැයි තව ඉස්සරහට ගොඩක් යන්න තියෙනවා. ඊළඟට මම දැකපු තවත් ඉම්පෝර්ටන්ට් ට්‍රෙන්ඩ් එකක් තමයි මේක තාම ගොඩක් කට්ටියගේ අවධානයට ඇවිත් නැහැ. මොකද අපේ ජනගහනය වේගින් වැඩි වෙනවා. ඔව්. ජනගහනය වේගින් වැඩි වෙන්නේ අපේ ටෙක්නොලොජි හින්දා. මොකද අපේ ජීවිතේ ඉස්සරහට ගොඩක් සුව පහසු වෙලා තියෙනවා. අපි ඒක පිළිගන්න එච්චර ආස නැහැ. අපි හිතනවා අපේ ජීවිතේ නරක වෙලා කියලා ඉස්සරහට වඩා. හැබැයි අපේ ජීවිතේ ගොඩාක් සුව පහසු වෙලා තියෙනවා. ගෙවල්, වාහන, පාරවල් මේ හැම දෙයක්ම. ඒ හින්දා ඉස්සර වගේ දැන් අනිත් එක හෙල්ත් කෙයාර්. ඒකත් ගොඩක් දියුණු වෙලා. ඉතින් ඒ හින්දා ඉස්සරට වඩා මිනිස්සු ගොඩක් කල් ජීවත් වෙනවා. ඒ වගේම ලදරු මරණ අනුපාතය වැඩි. මේ ඔක්කොමත් එක්ක අපේ පොපියුලේෂන් එක වැඩි වෙලා. පොපියුලේෂන් එක වැඩි වෙනකොට අපිට ඊළඟට මුලින්ම ඕන වෙන්නේ කැම බීම. ඔව්. හොඳද? අපිට කැම බීම වගා කරන්න අලුත් ක්‍රම කල්පනා කරන්න ඕන. අපිට ඉස්සර වගේ මෙහෙම කුඹුරු කොටලා එහෙම ගන්න බෑ. අපිට ස්මාර්ට් ඇග්‍රිකල්චර් මේ දේවල් ගැන කතා කරන්න. මමත් ඒ කියන එක ප්‍රොජෙක්ට් එකක්, එක්ස්පෙරිමෙන්ටල් ප්‍රොජෙක්ට් එකක් කරනවා. ඒක අපේ අවධානය යොමු නොවිච්ච පැත්තක්. හැබැයි අනිවාර්යෙන්ම අපි අවධානය දෙන්න ඕන ෆියුචර් ට්‍රෙන්ඩ් එකක්. ඒ හින්දා entrepreneurs ලා ඉන්නවනම් ඔන්න ඔතන ඕගලන්ට opportunity එකක් තියෙනවා ඉස්සරහට බලන්න ස්මාර්ට් ඇග්‍රිකල්චර්. ඒක ඕගොල්ලෝ අනිවාර්යෙන් අවධානය දෙන්න ඕන. ඊළඟට ඉතින් අපි එනර්ජි. ඔව්. අපේ එනර්ජි දැන් අපි හදන ක්‍රම වලට අපිට ඉස්සරහට හදන්න බැරි වෙනවා. අපිට අනිවාර්යෙන්ම නියුක්ලියර් එනර්ජි වලට යන්න වෙනවා. මොකද අපේ මොක කරත් අපේ khනිජ තෙල් දවසක ඉවර වෙනවා. නියුක්ලියර් එනර්ජි වලත් අපිට දැනට ප්‍රශ්න තියෙනවා. රේඩියෝ ඇක්ටිව් මැටීරියල් පාවිච්චි කරනවා, යුරේනියම් වගේ දේවල්. ඒක අපිට මොකක් හරි කරලා ඊළඟ අවුරුදු 10 ඇතුළත අපිට සෝට් කරගන්නවා ෆියුෂන් එනර්ජි, නියුක්ලියර් ෆියුෂන් එනර්ජි. ඉතින් ඒක සෝට් කරගත්තොත් අපිට හුස්මක් ගන්න පුළුවන් තව අවුරුදු 1000ක් විතර යනකම් ප්‍රශ්නයක් නැතුව. මේ අවුරුදු 1000 කියන්නේ ගොඩක් ලොකු කාලයක්. ඒ වගේ හුස්මක් ගන්න හම්බුනොත් එහෙම ගොඩාක් ලොකු මානසික නිදහසක් හම්බෙයි මේ මුළු හියුමන් සිවිලයිසේෂන් එකටම. ඉලෙක්ට්‍රික් කාර්ස් පාවිච්චි කරත හැකි. ඉලෙක්ට්‍රික් කුකර්ස් හැම දෙයකටම ඉලෙක්ට්‍රිසිටි පාවිච්චි කරත හැකි. ඒක. ඊළඟට ඉතින් පොපියුලේෂන් එක වැඩි වෙනවා. එනර්ජි කන්සම්ප්ෂන් එක වැඩි වෙලා අපිට දවසක පෘථිවියෙන් එළියට යන්න වෙනවා. අපිට මේක මදි වෙනවා. අපි මෙච්චර කල් කරේකනේ. අපිට එක සිටියක් හදනේ, සිටි එක මදි වෙනම තව සිටි එකකට යනවා. මේවා මදි වෙලා අපිට ඉස්සරහට යන්න වෙනවා. ඒකට ඉතින් අපිට ස්පේස් ට්‍රැවලින් චීප් කරගන්න. ඒවටත් මේ වෙනකොට ප්‍රොජෙක්ට්ස් කරනවා. ලෝකෙ ප්‍රයිවට් කම්පනීස්, ගවර්න්මන්ට්ස් ප්‍රොජෙක්ට්ස් කරනවා. ඕවා තමයි මම දකින දේවල්. ඊළඟට මම තවත් දැනටත් තියෙන ට්‍රෙන්ඩ් එකක්. ඒකත් පොඩි නෝට් එකක් දාන්න. නැනෝ ටෙක්නොලොජි. ඒ කියන්නේ අපිට සමහරලාවට ඒ වගේ මොලිකියුලර් ලෙවල් එකට කියලා නැනෝ ලෙවල් එකට කියලා කන්ස්ට්‍රක්ෂන් කරන්න වෙනවා. මොකද ස්පෙෂලි පෘථිවියෙන් එළියට ගියාම පෘථිවිය ඇතුළේ ගොඩක් ප්‍රයෝජන තියෙනවා. පෘථිවියෙන් එළියට ගියාම අඟහරු ටෙරාෆෝම් කරන්න වගේ අපිට ඕනොත් එහෙම ඒ වගේ දෙයක් කරන්න අපිට මේ අපි පාවිච්චි කරන මැෂිනරි වලින් කරන්න බෑ. ඒකට නැනෝ ටෙක්නොලොජි වගේ එකක් ඒ ලෙවල් එකෙන් පාවිච්චි කරන්න. ඉතින් ඕවා තමයි මම දකින්නේ ඊළඟ අවුරුදු ගාන ඇතුළත. ඉතින් ඔයගොල්ලෝ මොකක් හරි අයිඩියාස් බිල්ඩ් අප් කරනවා නම් මම සජෙස්ට් කරනවා පටන් ගන්න කියලා ස්මාර්ට් ඇග්‍රිකල්චර් වලින්. ස්මාර්ට් ඇග්‍රිකල්චර් වලින් පටන් ගන්න මොකක් හරි බිස්නස් අයිඩියා බිල්ඩ් කරන්න ඊළඟ අවුරුදු 10 හොඳ තැනක් ඒකට අනිවාර්යයෙන්ම තියෙනවා. හරි.
බොහොම ස්තුතියි මලින්ද. දැන් මේ අපි සෑහෙන වැදගත් කරුණු කාරණා සෑහෙන ප්‍රමාණයක් තමයි වෙනදට කතා වුණේ. මොකද මේ කතා කරපු දේවල් ඇත්තටම විශේෂයෙන් මේ අපි ඉන්න SME ලට ඒ වගේම ස්ටාර්ට්අප්ස් වලට සෑහෙන වැදගත් වෙනවා. ඒගොල්ලෝගේ අදහස් කොහොමද ඒගොල්ලෝ අලුතෙන් හදාගන්නේ කියන තැනට යන්න. දැන් ලහිරු අපි මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් එම දැන් ව්‍යාපාරික ක්‍රියාකාරීත්වය සඳහා තාක්ෂණය අනිවාර්යෙන් අවශ්‍ය තැනක තමයි අපි ඉන්නේ. හුඟක් වෙලාවට දැන් ඉස්සර නම් කිව්වේ ටෙක්නොලොජි බිස්නසස් කියලා. නමුත් දැන් අපි හුඟක් වෙලාවට කතා කරන්නේ ටෙක් එනේබල්ඩ් බිස්නසස් කියලා. දැන් එතකොට මෙතනදී හුඟක් වෙලාවට අපි හිතන දෙයක් තමයි අපි හැමතිස්සෙම ඕකේ ඊළඟ අවුරුදු 5 ගැන තමයි හුඟක් වෙලාවට කතා කරන්නේ. නමුත් අපිට ඊළඟ අවුරුදු 5 ගැන කතා කරන්න බෑ පහුගිය අවුරුදු 10 ගැන හිතන්නේ නැතුව. දැන් එතකොට පහුගිය අවුරුදු 10 වෙච්ච දේවල් එක සලකලා බලනකොට ඊළඟ අවුරුදු 5 දී ඇති වෙන්න පුළුවන් මොන වගේ තාක්ෂණික ප්‍රවණතාවද? එකක් මන් දකිනවා දැන් මං කලින් කිව්වා දැන් ඉන්ටෙන්ට් කන්සප්ෂන් අපේ වැඩි වෙලා තියෙනවා. කියන්නේ ඒක දැන් පුද්ගලිකත්වයේ පැත්තෙන් දැන් අපි බිස්නසස් පැත්තෙන් ගත්තොත් ඒකෙන් වෙන්නේ දැන් අපි ඉන්ටෙන්ට් කන්සම්ප්ෂන් වැඩි වෙනත් එක්ක දැන් අපි ගොඩක් මැනුවල් ප්‍රොසෙස් ඩිජිටල් අපි ඩිජිටලයිස් කරලා තියෙන්නේ. අපි කරනවා දැන් මේකත් එක්ක එන එක දෙයක් තමයි දැන් ගොඩාක් කම්පනීස් වලට ඇනලිටික්ස් පැත්තට ගොඩක් බර වෙනවා. දැන් ඒ වගේ ඇවනියුස් සමහරකට දැන් ලංකාවගේ රටවල් දැන් මම දකින විදිහට දැන් තමයි ඒක ඇත්තටම ඒ කියන්නේ මෙයා වැදගත් මෙයා කරන්න ඕනේ කියලා හිතෙන්නේ. දැන් ඒ වුණාට දැන් මේක ඇවිල්ලා දැන් අපි පහුගිය අවුරුදු 5-10 විතර බැලුවොත් මෙහෙම එකක් ඇත්තටම ඇත්තට ඒ ගැන හිතුනේත් නෑ. මොකද ගොඩක් ඒවා ලංකාවේ වුණේ මැනුවල්. දැන් මේක දැන් අපි බලුවොත් අපි දැන් කතා වෙනවා දැන් 4G ඉඳලා දැන් 5G වෙනකන් අපි එනවා කියලා කියනවා. දැන් මේවත් එක්ක මේක ගොඩක් දැන් මම එක උදාහරණයක් ගත්තොත් දැන් ලංකාවේ කම්පැනියක් තියෙනවා එන්සිංගා කියලා. ඒගොල්ලෝ ඇඟලුම් ශාස්ත්‍රයේ IoT ඇනලිටික්ස් පැත්තට ගොඩක් බර කම්පැනි එකක්. දැන් මේගොල්ලන් ඒ පැත්ත ගොඩක් ඒ පැත්තෙන් බලලා ස්ටාර්ට්අප් එකක් පටන් ගත්තේ 2015 2016 කාලේ. හැබැයි ඒගොල්ලන් ඇත්තටම මෙතන ඔපචුනිටි එක දැකලා පටන් ගත්ත හින්දා දැන් 2019 දෙසැම්බර් මම හිතනවා අගහරියේ ඒගොල්ලන් ඇක්වයර් කරා ආයි ඩොලර් මිලියන 15කට වගේ ගානකට ඇක්වයර් කරා. ඉතින් අර ඒ පැත්තෙන් ගොඩක් දැන් ඔපචුනිටිස් ඇතිවීම පවතිනවා. දැන් අපි අනිත් කම්පැනි සාමාන්‍ය කම්පැනිස් ගත්තොත් දැන් පික්මී උබර් ඒ වගේ කම්පැනිස් උනත් ගත්තත් ඒගොල්ලොනුත් මේ පැත්තට ගොඩාක් නැඹුරුතාවයක් දක්වනවා. දැන් මොකද එක අතකින් ටෙක්නෝලොජි පැත්ත අපි ගොඩක් රැපිඩ්ලි ඩෙවලොප් වෙනවා. ඉන්ටර්නෙට් ස්පීඩ්ස් ලෝ ලේටන්සි ඔක්කොමත් එක්ක දැන් අනිත් පැත්තෙන් කන්සියුමර්ස් ගොඩක් ටෙක් සැවි වෙනවා. ඒ පැත්තේ දැන් අපි ඒ දෙපැත්තම එන හින්දා ඇත්තටම මම පර්සනලි දකින්නේ ඇනලිටික්ස් පැත්ත ගොඩාක් දුරට අපි ඉස්සරහට ඒත් එක්කම තව පැත්තක් මම හිතන්නේ මේක ටිකක් ධනාත්මක වැඩි වෙන්න පුළුවන් මගේ පැත්තෙන්. ඩේටා ප්‍රයිවසි පැත්තත් මම දකිනවා සෑහෙන නැඹුරුතාවයක් දක්වනවා. මොකද මම ඒක කලින් ඇත්තටම මම පුද්ගලිකව දැන් මගෙන් මේ ප්‍රශ්නේ අහුවත් මාස 2-3කට විතර කලින් මම උනත් කියනවා අපේ රටේ මිනිස්සු තරන්නේ මම හිතන්නේ ලෝකෙ ගොඩක් මිනිස්සු ඩේටා ප්‍රයිවසි වගේ දේවල් වලට එච්චරම හිතන තරම් නෑ කියලා. දැන් එවනත් අපි හැමෝම දැක්ක දැන් පහුගිය දවස් ටිකේ දැන් WhatsApp රිලීස් කරා ඒගොල්ලන්ගේ අලුත් ප්‍රයිවසි පොලිසි එකක්. මම කවදාකවත් හිතපු නැති අය දැන් මේ ප්‍රයිවසි පොලිසි එක කියවලා WhatsApp වලින් අයින් වෙන්න කියලා හිතුවා. දැන් මේ කවුත් මේ ටෙක්නොලොජි වලම ඉන්න කට්ටිය නෙමෙයි. ඒක එක පැත්ත. දැන් තව එකක් අපි දැක්කයි මාස කිහිපයකට කලින් ස්ටේ සේෆ් ඇප් එක. ඒ ඇප් එක දැන් ඒවාම අපි ගොඩක් අපි දැක්කා ටෙක් පැත්තේ ඉන්න අය ඒව ගොඩක් ක්වෙස්චන් කරනවා. මේකේ ප්‍රයිවසි තියනවාද, මේ සිකියුර්ද, මේක ඩේටා කොහොමද අපි රඳා පවතින්නේ. හැබැයි ඒකෙන් උනේ දැන් ටෙක් කට්ටිය ප්‍රශ්න කරාම කියන්නේ ඉන්න සාමාන්‍ය කෙනා වුණත් දැන් මේවා බලන්න ගත්තා. අපි මෙහෙම ඇත්තට මේවා තියනවාද මේවා කියලා. දැන් ඒ ප්‍රවණතාවයෙන් එන්ඩ් වැඩි වෙන එක තමයි වෙන්නේ. මොකද
දැන් අපි කොවිඩ්ඩින්ද ගොඩක් දැන් ඩිජල් සලූෂන්සල්ට යන්ඩ පුරුදු වෙලා ඔව් දැන් ඒවා දැන් ඒවත් එක්කම අපි බලද්දී මන්දකින දෙයක් තමයි දැන් ඉදිරි අවුරුදු 4-5 ඇතුළත ප්‍රයිවසි පැත්තට සෑහෙන්ඩ මේ ෆෝකස් එකදයි ස්ටාර්ටප් සුනත් සාටපයක් වුණත් එසිම එකක් වුණත් ඒකලන්ගේ ප්‍රඩක්ස් සර්විසස් දෙනකොට ඔය පැත්තගෙන ඔයිට වඩා ගොඩාක් නැඹරුතාවයක් දෙයි හරි ඇතනවා ඇතර මේ මෙතන මේ සෑහන වැදගත් දේවල්ට කතවන විශේෂම ඩට ප්‍රයිවසිට පස ඇන්ලිටික් වගේ දේවල් අපේ විශේෂම මේ විශේෂම ස්ටාර්ට්සල්ට වගේ මෙසමිස්වලට සෑහන ලොකු වැදගත්කමත් තියෙන මොකද ඩේට ඇනලිටික්ස් වගේ ගත්තොත්ම මේවයි වකලට අපේ ස්ටාර්ට්සල්ට කෙසේතත් එසමිස්වලට නම් ඇතරම මේ වයිඩ ඇලිටික්ම ගැන ඒතරම් හිතන්නේ නෑ හුඟක් වෙලාවට ඒගොල්ලෝ ඉන්ටියුෂන් බේස් බිස්නස් කරන්නේ. කියන්නේ අර ඔළුවේ තියෙන අර ගට් ෆීලිං එකට බිස්නස් කරන එහෙම එකක් තියෙන්නේ. දැන් මේ ගට් ෆීලිං ඒ දේවල් හැම දෙයක් ගැනම කතා කරනකොට මේ අපි දැන් ඉගෙනීම් ක්‍රියාවලිය ගැන පොඩ්ඩක් විතර කතා කරමු. දැන් මලින්ද දැන් මම මෙහෙම ඇහුවොත් එම දැන් ලංකාවේ ඉන්න හුඟක් අපේ ප්‍රේක්ෂකයෝ සිංහල තමයි භාෂාවක් හැටියට පාවිච්චි කරන්නේ. ඒතකොට දැන් ඔබ ගත්තොත් ඔබ ඇත්තටම මේ බොහොම සංකීර්ණ විද්‍යා තාක්ෂණ තොරතුරු සිංහලෙන් බෙදා හදා දෙන කෙනෙක්. දැන් හුඟක් අය අපිට කියන හරි ලංකාවේ කට්ටියගේ ඉගෙනීම සම්බන්ධයෙන් මේ ඉංග්‍රීසි තමයි ලොකුම ප්‍රශ්නයක් හැටියට තියෙන්නේ කියලා. ඉතින් මේක ඇත්තද? එහෙම නැත්නම් මේක මම තාටිය බ්‍රෝඩ් විදිහට ඇහුවොත් එම පුළුල් විදිහට ඇහුවොත් එම ලංකාවේ ශ්‍රී ලාංකිකයන්ගේ ඉගෙනීම් ක්‍රියාවලියට බාධාවක් වෙන විදිහේ විශාලතම ප්‍රවණතා මොනවද? ඔව් ඉංග්‍රීසි භාෂාව ගැන කතා කරොත් එහෙම එතන තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපි තියෙන සංස්කෘතික වටපිටාව. ඒක අපි හිමීට ලියා ගන්න බැලුවොත් එහෙම අපි ඉංග්ලන්ඩ් වලට ගිහිල්ලා වැරදියට ඉංග්‍රීසි කතා කරාට කවුරුත් අපිට hina වෙන්නේ නැහැ. ඔව්. අපි ලංකාවේ ඉඳගෙන වැරදියට සිංහල කතා කරත් ලොකු ප්‍රශ්නයක් නැහැ. ඔව්. කවුරුත් එහෙම අපිව සමාජයට ලක් කරන්නේ නැහැ. හැබැයි ඔයා ඉංග්ලිෂ් කෙනෙක් ලංකාවට ඇවිල්ලා වැරදියට සිංහල කතා කරාට අපි යාට මොකුත් දොස් කියන්නේ නැහැ. ඔව්. අපි යාව තත්ත්වයේ තේරුම් අරගෙන එයාට උදව් කරනවා. හැබැයි ලංකාව ඇතුලේ අපි ඉංග්‍රීසි වැරද්දුවොත් අපි ගොඩක් හැමෝගෙම විහිළුවට ලක් වෙනවා. ඔව්. ඔන්න ඔය සංස්කෘතික ප්‍රශ්නේ තියෙනවා. අපි හිතනවා ඉංග්‍රීසි කියන්නේ හරිම උත්තරීතර දෙයක්. ඒක එහෙම වැරදියට කතා කරන්න හොඳ නැහැ. ඒක ඒ ගොඩක් විහිළු කරනකොට අහලා තියෙන අනිවාර්යයෙන්ම. ඉතින් ඔන්න ඔය ප්‍රශ්නේ හින්දා ගොඩක් කට්ටිය ලංකාවේ මං හිතන්නේ ඉංග්‍රීසි දන්නේ නැති කවුරුත් ඉන්නවා කියලා. මොකද අපි එක වසරේ ඉඳන් ඉංග්‍රීසි ඉගෙනගෙන තියෙනවා. කාට හරි ඉංග්‍රීසි මොන හරි ලියන්න කිව්වොත් ගොඩක් කට්ටියට ලියන්නත් පුළුවන්. කියවන්නත් පුළුවන්. කියන එකත් තේරෙනවා. හැබැයි කතා කරන්න බයයි. මොකද අපි හිතනවා අපිට වැරදුනොත් හැමෝම අපිට hina වෙයි කියලා. ඔන්න ඔය தත්ත්වේ නැති කරගන්න අපිට පුළුවන් නම් වැරදි හරි කතා කරන්න කියලා අපි මේ කල්චර් එක හැදුවොත් මේ සංස්කෘතික වටපිටාව හැදුවොත් අපිට මේ ප්‍රශ්නේ බේරගන්න පුළුවන්. මොකද මම දැක්කේ මේ සංස්කෘතික වටපිටාව ඉන්දියාවේ හැදිලා තියෙනවා. ඉන්දියාවේ කවුරුත් ඉංග්‍රීසි කතා කරන්න බය නැහැ. සමහරවිට ගොඩක් වැරදියට කතා කරනවා. හැබැයි කොහොම හරි ඒගොල්ලෝ උත්සාහ කරන මේ sannivedanaya කරන්න එහෙම කරද්දි ටිකක් කල් යනකොට හොඳට පුළුවන් වෙනවා. ඔව්. ඉතින් අනිත් එක අපිට තියෙන වාසිය අපේ සිංහල භාෂාවේ අකුරු ගොඩක් තියෙනවා. අපිට ශබ්ද ගොඩක් දිව හොඳට නැමෙනවා. දිව හොඳට නැමෙනවා. දැන් ඉංග්‍රීසි භාෂාවේ අපි ගත්තොත් එහෙම vowels 5යි consonants 21යි ශබ්ද 105කින් තමයි මේ ඔක්කොම කරන්නේ. සිංහල භාෂාවේ ශබ්ද 105කට ඉංග්‍රීසි භාෂාවේ ශබ්ද 105ක් තියෙද්දි සිංහල භාෂාවේ ශබ්ද 800ක් විතර තියෙනවා. අපිට ඕන දෙයක් කියන්න පුළුවන්. හින්දා අපිට ස්මූත් ඇක්සන්ට් එකක් ගන්න උනත් පුළුවන් මේ වෙන භාෂාවක් කතා කරද්දි. ඒ ඔක්කොම ඇඩ්වාන්ටේජස් ගන්න බැරි වෙලා තියෙන්නේ ඉංග්‍රීසි පොඩ්ඩක් වැරදුනොත් හැමෝම hina වෙනවා. ඉතින් මේ ඉංග්‍රීසි භාෂාව සම්බන්ධ ප්‍රශ්නේ විසඳ ගන්න අපිට අවශ්‍ය ඔක්කොම දේවල් බෑග්ග්‍රවුන්ඩ් එක තියෙනවා. එකම දේ අර සංස්කෘතික වටපිටාව. වැරදුනට hina වෙන්න එපා. hina නොවුනොත් අපි හැමෝම බොහොම හොඳින් ඉංග්‍රීසි කතා කරයි. ඊළඟට මොකක් හරි අලුත් දේවල් ගැන අපි ඉගෙන ගන්නකොට අපිට එතන තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ ලංකාවේ එතනත් ආපහු තියෙන සංස්කෘතික ප්‍රශ්නයක්. අපිට තාක්ෂණික සමාජීය ප්‍රශ්නකට අතර තියෙන සංස්කෘතික ප්‍රශ්නයක්. ඒකට වග කියන්න ඕන අපේ රටේ තියෙන පේරන්ටිං ස්ටයිල් එක. දැන් හිතන්න මම මොන හරි අමුතු දෙයක් කරන්න හැදුවොත් ඒක මගේ පේරන්ට්ස්ලාට තේරුන්නේ නැහැ. ඒ තේරිච්ච නැති එකත් මම තේරුම් ගන්නවා. මොකද ඒ කාලේ අපි මෙහෙම ලෝකෙට එක්ස්පෝස් වෙලා හිටියේ නැහැ. අපි දැනන් හිටියේ ලෝකෙ තියෙන අනිත් දේවල්. හැබැයි අද කිසිම එක්ස්කියුස් එකක් නැහැ. අද අපිට ලෝකේ ඕනම කෙලවරක තියෙන ඕනම දෙයක් ඇක්සස් තියෙනවා. අපිට කිසිම එක්ස්කියුස් එකක් නැහැ. කවුරු හරි පොඩි ළමයෙක් ඇවිල්ලා අපිට කිව්වොත් එහෙම මේ ඇස්ට්‍රොනට් කෙනෙක් වෙන්න ඕන කියලා ඔයක දැනන් ඉන්න ඕන. හොඳද? ඔයක දැනගෙන ඉන්න ඕන. හිතන්න ඔයාගේ දරුවෙක් ඔයාට ඇවිල්ලා කිව්වොත් එහෙම ටිකක් unusual වැඩක්. මට අපි සාමාන්‍යයෙන් අපේ ලංකාවේ ෆෝමැට් එක ඉංජිනියර්, ડોක්ටර්, ලෝයර් ඔහොම ෆෝමැට් එකක් තියෙන. ওই ෆෝමැට් එකෙන් ටිකක් එළියේ දෙයක්. එයා කියනවා මට ෆිට්නස් ට්‍රේනර් කෙනෙක් වෙන්න ඕන. කිව්වොත් එහෙම good parenting කියලා කියන්නේ මුලින්ම තේරුම් ගන්න ඕන හරි මෙයා එක දැන් තීරණය කළා.
දැන් ඔයාගේ තීරණය ඔයාට පුළුවන් මෙයාට පොඩ්ඩක් කෝස් කරෙක්ෂන් එකක් කරන්න හැබැයි මෙයාව යූටර්න් එකක් ගස්සවන්නවට බෑ මුලින්ම තේරුම් ගන්න ඕන පළවෙනි කාරණාව එයාව හරි පැත්තට යොමු කරන්න පුළුවන් ඊළඟට දැන් මෙයා තීරණය කළා තියෙනවා නම් ෆිට්නස් ට්‍රේනර් කෙනෙක් වෙන්න ඕන කියලා ඒ තීරණයට මුලින්ම ගරු කරන්න ඕන ඒ තව මිනිස්සෙක් ඒ මිනිස්සගේ තීරණයට ගරු කරන්න ඕන ඉතින් එතනිනුත් එහාට ගිහලාට තවත් හොඳ සුපිරි පේරන්ට් කෙනෙක් වෙන්න ඕන ඔයා දරුවගේ එන චැලෙන්ජස් ඔක්කොම කලින් අඳුරගෙන ඒවට සොලියුෂන්ස් දරුවගෙන් අහලා තමයි තීරණය කරන්න හිතන්න ඉස්සරහා චැලෙන්ජ් එකක් තියෙනවා ඒ චැලෙන්ජ් එකට මුහුණ දෙන්න අපිට ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. ඒතර ගිහින් කියන්න ඕන පුතා දුව ඔයා සෑහෙන හොඳයි. ඔයා සෑහෙන වේගින් ඔයාගේ ට්‍රැක් එක ඉස්සරහට යනවා. හැබැයි ඉස්සරහට මෙන්න මෙහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන්. මොකද අපි කරන්නේ? හිතන්න අපි නිකන් කැලෑවක යනවා නම් ඉස්සරහා ලොකු ගල් පර්වතයක් තියෙනවා. මොකද කරන්නේ? අපි ගල් පර්වතේ කඩාගෙන ඉස්සරහට යනවද නැත්නම් වටෙන් යනවද? ඒක අපිට තීරණය කරන්න බෑ. ඒක තීරණය කරන්න අපි යාට ඔප්ෂන්ස් ටික කියන්න ඕන. කිව්වම එයා ටිකක් ලේසි වෙනවා. ඒතර එයා කියයි හරි අපි ඕනේ කඩන් යන්න මහන්සි වෙනවා අපි වටෙන් යන්න. ඒ වගේ ඔන්න ඕක තමයි parenting good parenting කියන්නේ. ඉතින් ඔන්න ඔය තැනට ලංකාව ගන්නේ කොහොමද කියලා මට කියන්න බෑ. ඒක තීරණය කරන්න පේරන්ට්ස්ලා තමයි. අනිත් එක මේක මුළු රටම එකතුලා ගන්න ඕන තීරණයකුත් නෙවෙයිනේ. අපි ගෙදර ඇතුලේ ගන්න පුළුවන් තීරණයක්. ඒ තීරණය ගත්තොත් එහෙම ලංකාවේ අපිට මේ එතනින් එහාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉන්ටර්නෙට් තියෙනවා, ටෙක්නොලොජි තියෙනවා, ස්මාර්ට් ෆෝන්ස් තියෙනවා, ඉගෙන ගන්න පුළුවන්. ඕන්න ලංකාවේ ඉඳන් පිටරට යුනිවර්සිටි එකක ඉගෙන ගන්නත් පුළුවන්. පිටරට ක්වොලිෆිකේෂන් එකක් ගන්න පුළුවන්. ඕන්න ගිහිල්ලා ඉගෙන ගන්නත් පුළුවන්. මේ ඔප්ෂන්ස් ටික ඔක්කොම තියෙනවා. හැබැයි මේ ඔප්ෂන්ස් කවුරුත් ගන්න නැත්තේ අර තියෙන පවුල් වටපිටාව හින්දා. පවුලේ වටපිටාව හින්දා අපි හරි බයයි ඒ වගේ දෙයක් try කරලා බලන්න. අනිත් එක ලොකුවටම වැරදුනොත් මොකද්ද වෙන්න පුළුවන්? පැරෙන්නේ නැහැ නේද? අපි කොහොම හරි අපි ආස දෙයක් try කළා වැරදුනට කමක් නැහැ. මුළු ජීවිත කාලෙම ආස නැති දෙයක් කර කර ඉන්නවට වඩා. ඒ හින්දා පොඩ්ඩක් ඒක බලන්න ඕන මේ මොකද ලංකාවේ අර parents ලගේ තියෙන මේ ඒ survival mode එකකින් එළියට ඇවිල්ලා thriving mode එකට අපි යන්න ඕන. අපිට යන්න කාලේ හරි අපි අපිට කාලයක් තිබුණ එහෙම survival mode එකේ සිටිය යුතු. හැබැයි survival mode එකෙන් එළියට ඇවිල්ලා living mode එකට මේ thriving mode එකට අපි අපේ culture එක හිමින් මාරු කරගන්න ඕන. ඒක කරන්න හරි. අනිවාර්යෙන්. ඉතින් මේත් එක්කම මම ඊළඟට යනවා අපේ ලහිරු ගාවට. ලහිරු දැන් ලහිරුගෙන් මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් එම. දැන් ඔබේ මතය අනුව මේ ලංකාවේ තියෙන ස්ටාර්ට්අප් සහ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර මොන වගේ ප්‍රවණතාද තව පොඩ්ඩක් ළඟින් බලන්න ඕනේ. ඊට පස්සේ මේ ප්‍රවණතා එක්ක ඒගොල්ලෝ මොන වගේ දෙයක්ද වෙනස් කරගන්න ඕනේ අපේ කලාපයේ තියෙන වෙනත් රටවල් වල තියෙන ව්‍යාපාරات එක්ක සංසන්දනය කරද්දී. මම අතට මෙතන ප්‍රධාන දෙකක් දකිනවා. එකක් තමයි අපි බලන්න ඕනේ කෑෂ්ලස් පැත්තට යන්නේ කොහොමද කියලා. මොකද අපි සවුත් ඊස්ට් ඒෂියා රීජන් එකම බැලුවොත් එක එක රටවල් එක එක ස්ට්‍රැටජිස් යූස් කරනවා කෑෂ්ලස් සොසයිටි එකකට යන්නේ කොහොමද කියලා. දැන් ලංකාවෙත් මේක යම් තාක් දුරට වෙනවා. ඒ කියන්නේ මේ පැත්ත දැන් මේ පැත්තට නැඹුරුතාවය දක්වන කියන්නේ ස්ටාර්ට්අප්ස් ඉඳලා ගවර්න්මන්ට් ඉන්වෝල්ව්මන්ට් එකත් පොඩ්ඩක් එනවා එතනට ඊට අමතර තැන් කෑස්ලස් එකට අමතව තව ප්‍රධාන දෙයක් මන්දක තම මේ ඇත්තන අපි පහුගේ අවුරුදු 5-6 තුළම අපි බලපු නැත එක ලොජිස්ටික්ස් කැනෙද අපි ගොඩක් ද ලංකාවේ දකින ඊකොමස් පැත්තෙන් ගොඩක් සයිත්සෙනවා ගොඩක් කම්පනිස්ට දැන් තියෙන සමරක් ටෙක් පැත්තට නැති කම්පනිසිනං ඊකොමස් පැත්තට බරවෙනවා දැන් අපි කීල් සිදන් කාගේල් සිද එකන අපි කාදාගත් ලස්සන ෆ්ලෝරයිටන් අපි දැක්ක අයගුලන් ඔන්ලයින් සයිට්සල්ට ගීල්ල තිබ මේක ගොඩක්කයන් දකින්න නැති පැත්තත්තම අපි අතර ලොජිස්ටික්ස් බලන්න කොමති කෙන ඩිලිවරී සතර උදාහරණයකදගත්තොත් දරස් ගොඩක් දරාසලින් ඕඩ කලා තියෙනවානම් දන්නවා ඒගුලන්ගේ ඩිලිවරීස් කොහොමද යන්න කියලා සමාකට දැන් මේක තමයි එතන ගොඩක් ඒකොමස් ඉන්ඩස්සිස් බලන් එතරම් බලන්න නැති පැත්තක්කොද එකකුලන් ගොඩක් කලාට කරන්නේ අමකක්කර මාකට ඩිමාන්්ඩ එකක් තියෙනවා හරි අපි ඔන්ලයින් නවා ඔන්ලයින් නැවිල්ල අපි මේ සර්විසස් දෙනවා ලාබට දෙන්න පුළුවන් මිනිස්සු ගන්න කියලා එක ඇත්ත මිනිස්සු ඒ උන්නන්දුව තින හැබැයි ගොඩක් අයි හිතන්නේ හරි මෙයා මේ දවසේ මේ කෝඩකරත් අපි මේක ඉක්මනටම කොහොමද මෙයාට විත්තර දෙන්න කියලා මොකද මෙතන ඇත්තන තමා ලොකුම ප්‍රශ්න තියන්නේ දැන් කොම සේවගේ පැත්තර යනවා අනිතරටවල් ඇත්තර මේක ෆිගරවට් කරගෙන ඉවරයි දැන් ඉන්දියාව ඉන්ඩෝනේශයාල ඒවා බලලම වෙනම සොලූෂන්ස් එකන හදල තියෙනවා දැන්
මෙහි අපි හරිනා මොකද රට පෝඩි හින්ද ඇත්තරම ලොජිස්ටික්ස් ලේසි වෙන්ඩෝන හැරන ඔව්. හැබැයි ඒ අපි දකින්න ඇතක අයිඩියලි අපිට දැන් කොළඹ ඉන්නවා නම් කොළඹ ඉන්න කෙනෙට ජැෆ්නවලම හරි සර්විසකින් ඕඩ කල්ලා දවස් දෙක තුනකින් ගණඩ පුළන්ගෙන තත්වක තියෙන් ඩෝන වනට අපි ඒ තාම දැන් දෙදස් විසය කළ තාම එක චෙතර ඇවිල්ල නෑ දැන් ඒකත්තක ද මොකද මේක ගොඩක්ම වැදගත්වෙනවා දැන් අපි කෝවිඩ්ඩින්ද ගොඩක් ගෙවල්ල ඉන්නේ ගොඩක් අය දැන් ග්‍රෝසරිස් උනත් ඕඩ කරන්නේ ඔන්ලයින් දැන් අපි දැක්කද මාර්තු පහුගේ මාර්තු අප්‍රේල් කාලේ දැන් ජෝන් කීල්ස් ඒකුලන්ගේ එච්චරලොකු කම්පනීගක් වෙලත් ඒගුලන්ට වනත් ඒගුලන්ගේ කීල් සුප එක ගන් මිනිස් ගඩ ඩිලිවරීස් කරන්න බැරි වුණා දැන් එතන ඒවගේ ගොඩක් ලිමිටේෂන්ස් තියෙන දැන් අපි ඒක ෆිගරව් කරගත්තොත් තත්වන අපි මං පර්සන හිතනවා දැන් ඒක්මස්සගේ පැත්තකින් අපට සෑහන දුර කැන්ඩ පුලන් ලංකාවට එක මං විශ්වාස කන දෙයක් තමා දැන් අපි අත්තර මේ ලොජිස්ටික්ස් වගේ දෙයක් ලංකාවගේ රටක අපි අත්තර මීටඩා බැලුවොත් ඒකොමස් පැත්තිෙන් අපට සෑහන දුරක් කැන්ඩ පුල මොකද ලංකාවගේ රටක්කින්ද හරි දැ මලින්ද මේ ද අපි මෙගාට්‍රන්ස් ගැන පොඩ්ඩක් කතාකරොත් එම මේ මෙගාට්‍රන්ස් වල ඔබ ඇතරම කරන්න මේ ඉගෙනීම හා දැනුම බෙදාගැනීම සම්බන්ධය මේ ලොකු ගවේශණය එතන්දී මම හිතන්නේ ඔබට අතරම හම්බෙලා ඇති සෑහෙන ලොකු මෙගාට්‍රන්ස් ප්‍රමාණයක්. දැන් මේ මෙගාට්‍රන්ස් මොනවද? ඊට පස්සේ මේ මෙගාට්‍රන්ස් ඊට පස්සේ අපේ SME කෙනෙක් එහෙම නැත්නම් ස්ටාර්ට්අප් එකට පාවිච්චි කරන්න පුළුවන් මොන විදිහටද? ඔව් එතන ප්‍රධානම දේ තමයි දැන් අපේ මේ ඉන්ටර්නෙට් සර්විසස් වල තියෙන ඩිවෙලොප්මන්ට් එකේ හින්දා අපිට ඉගෙන ගන්නවා කියන එක දැන් කිසිසේත්ම මේ ප්‍රශ්න හරි දෙයක් නෙවෙයි. ඕනම කෙනෙක්ට ඔයාලට ඉගෙන ගන්න ඕන නම් ඉගෙන ගන්න පුළුවන්. මොකද ඉස්සර අපි මොකක් හරි ඉන්ස්ටිටියුට් එකකට යුනිවර්සිටි එකට ගිහිල්ලා කරන වැඩේ දැන් ඉරෙලවන්ට් වෙලා තියෙනවා. දැන් අපි මෙතන මේ ඉන්න ගොඩක් කට්ටිය බැලුවොත් එහෙනම් මම ගත්තත් මම වීඩියෝ ප්‍රොඩක්ෂන් මේ වගේ දේවල් කවදාවත් ඇකඩමිකලි ඉගෙන ගන්නේ නැහැ. හැබැයි මං ඉගෙන ගත්තේ ඉන්ටර්නෙට් එකෙන් පාවිච්චි කරලා. මේ ඉන්ටර්නෙට් එක ඇතුලින් ඉගෙන ගන්න ට්‍රෙන්ඩ් එක ගොඩක් ඉස්සරහට අවිත් තියෙනවා. ගොඩක් ප්ලැට්ෆෝම්ස් තියෙනවා. ඕගොල්ලෝ Udemy වගේ ප්ලැට්ෆෝම්ස් තියෙනවා. brilliant.org කියලා එකක් මම පාවිච්චි කරනවා. ඒකේ තියෙනවා මාර දේවල්. අපිට සෑහෙන දේවල් ඉගෙන ගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ. එහෙම නැත්තම් ඒ paid services නැත්තම් YouTube එකේ තියෙනවා. YouTube එකට ගියොත් එimhe ඔයාලට ඕන දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඒ හින්දා දැන් මමත් විශ්වවිද්‍යාලයකට සම්බන්ධ වෙලා වැඩ කරාට විශ්වවිද්‍යාල කියන දෙයකින් ඇත්තටම කරන්නේ ඔයාට ඉගෙන ගන්න පුළුවන්ද බැරිද බැරි නම් තව පොඩ්ඩක් උගන්වන එකටත් වඩා මේ සබ්ජෙක්ට් එක වගේ කමිට්මන්ට් එකක් තියෙනවද කියලා ප්‍රූව් කරලා පෙන්නන එක. ඔව්. ඒ කියන්නේ හිතන්න IT ඩිග්‍රී එකක් කරපු කෙනෙක් අවුරුදු 3ක් IT වෙනුවෙන් මෙයා කැප වුණා කියලා තමයි අපි සහතිකය දෙන්නේ. ඔව්. හැබැයි ඒ සහතිකෙන් කියවෙන්නේ මෙයාට හොඳට IT පුළුවන් කියලා. එයා ඇත්තටම IT ඉගෙන ගන්න ඉන්ටර්න්ෂිප් එකට ගිහිල්ලා එතන තමයි වැඩ කළා තමයි ඇත්තටම IT ඉගෙන ගන්න. හැබැයි අර කැපවීම තියෙන කෙනෙක්ට මං හිතන ඕන දෙයක් ඉගෙන ගන්න පුළුවන් කියලා. ඒ ඇකඩමික් වර්ල්ඩ් එකේ තියෙන මේ කතාව. ඒ කියන්නේ ඔයාට මේකට කැපවීමක් තියෙනවා කියලා තමයි අපි සහතිකය දෙන්නේ. ඉගෙන ගන්න එක වගේ වැඩක්. ඉතින් ඔන්න ඔය ට්‍රෙන්ඩ් එක දැන් ඉස්සර දැන් හිතන්න යුනිවර්සිටි නොගියා නම් කොහොමද ඉගෙන ගන්නේ? කිසිම ක්‍රමයක් නැහැ. ඔව්. හැබැයි දැන් අපිට ඕන තරම් ක්‍රම තියෙනවා. මම වීඩියෝ ප්‍රොඩක්ෂන් ඉගෙන ගත්තේ තනිකරම YouTube එකෙන්. ඒ වගේ අනිත් එක මට ඕන නම් ලෝකේ විහා කෙලවර ඉන්න කෙනෙක් එක්ක කතා කරලා මොකක් හරි අහගන්න. මට දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. Skype හරි මොකක් හරි දාගෙන ඕන කෙනෙක්ගෙන් මට අහගන්න පුළුවන් අපොයින්ට්මන්ට් එකක් ගන්න පුළුවන් නම් ඒ දැනුම ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මම දකින්නේ මේ ඉන්ටර්නෙට් එක අපි මං හිතනවා මේ හියුමන් කමියුනිකේෂන් වල තාම early stage එකක අපි ඉන්නේ. අපි මේ social media ගොඩාක් ලොකුවට පාවිච්චි කරාට මේ වෙයි ඇත්තම usage එක අපි තාම දන්නේ නැහැ. මේක ඉස්සරහට එනවා. මොකද අපි තාමත් මොකක් හරි අලුත් දෙයක් හම්බෙච්ච එක අපි මුලින්ම මේක සෙල්ලම් කරන එකනේ කරන්නේ. ඔව්. ඒ සෙල්ලම් කල් එක මැචුවර් වුණාට පස්සේ එක තැනකදී එනවා අපිට මේක අපිට හිතා ගන්නවත් බැරි වැඩවලට පාවිච්චි කරන්න. ඉතින් ඒ ඒජ් එක ටික ටික යනවා කියලා මං හිතනවා. මලින්ද මේක ඇත්තටම සෑහෙන වැදගත් දෙයක් ඔයා කිව්වේ. මේ ඇත්තටම අපි සෙල්ලම් කරන කාලේ කියලා ඉවරයි. මේ විශේෂයෙන්ම මේ සෝෂල් මීඩියා වගේ දෙයක් ගත්තොත් ඇත්තටම අපි තාමත් ඉන්නේ මේ මොකද්ද සෙල්ලම් කරන කාලේ. ඉතින් මෙතනින් ඉස්සරහට අපිට සෑහෙන ලොකු දෙයක් කරන්න පුළුවන් කියලා මගෙත් බලාපොරොත්තුවක් තියෙනවා. මොකද මේ මෙගාට්‍රන්ස් වශයෙන් විශේෂයෙන් ගත්තාම අපි ඇත්තටම මේව තම අතපත ගන්න මට්ටමේ තමයි තාම ඉන්නේ. දැන් ලහිරු දැන් මම ඔයාගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් දැන් ඔබේ මතය අනුව අපේ මේ ලංකාවේ ගත්තොත් මේ තාක්ෂණයෙන් පොහොසත් එහෙම නැත්නම් මේ ටෙක්නොලොජි එක ගැන හොඳ දැනුමක් තියෙන සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන් මේ ස්ටාර්ට්අප් වලට ඒ තරම් අදාළ නැහැ.
තාක්ෂණයෙන් පෝසත් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් ඇති කරන්න එහෙම නැත්නම් ඒගොල්ලෝව දිරිමත් කරන්න අපිට මොනවද කරන්න පුළුවන් දේවල්? මන්දගෙන පලවිනි අපට කරන්න පුළුවන් කැනෙ කරන්න ඕනේ ලොකුම දේ තමා අපේ ඉන්ටර්නෙට් ටක්සස් වැඩි කරන්නඩෝ ලංකාව අපි ගත්ගොත් ඩෑලොග්ගෝ වේවා මොබිටෙල්ලෝ SLT මොබිටෙල්ලෝ වේවා ඔව්. කවුරු ගත්තත් කාගෙන් ඇහුවත් කියනවා සාමනින් 3G 4G කවරේ ජයිලන්ඩ්වයි තියෙනවා කියලා. ඔව්. හැබැයි යථාර්ථය ඇත්තරම ඒක නෙමෙයි. එහෙම නෙවෙයි. මොකද ඇත්තන ගොඩක් ඔය අපි 4G 3G ඔක්කොම පාච්චි වැඩියම තියෙන්නේ බස්නාහිර පලාත ඉන්න කණ්ඩා දැන් කොල්මින් පිට ගියාම තාම ගොඩක් තැන්වලට ඉන්ටෙන් පවනෑ ද අපි මේක ගොඩක්ම දැක්කා ඔන්ලයින් එඩියුකේෂන් බැල තැන් ඔන්ලයින් එඩියුකේෂන් කියන එක ගොඩක්ම ආවේ මේ කොවිඩ් ඉන්ද ළමයි ගෙදර නතර වෙලා ඉතින් අපි ගොඩක් සංවාද දැක්ක මේ එඩියුකේෂන් පැත්ත වෙනස් වුනා අපි දැන් ඔක්කොම ඔන්ලයින් ඩිජිටල් කරන වෙලා තියෙන යම් තාක් දුරට ඇත්ත යථාර්ථය ඇවිල්ලා අපි එහෙම වුණාට දැන් කොල්බින් පිට තියෙන ගොඩාක් ඉස්කෝලලට ළමයිට ඉන්ටනෙට් නෑ ඩිවයිසස් නෑ අපි මුලින්ම ඒ පැත්ත බලන්ඩෝන මොකද ඒ පැත්තට අපි නැඹරු ඒ පැත් අපි හැදුව නැත්තන් අපි කොච්චර කිවෝ අපි කොච්චර ට්‍රේන්ස් ගැන මොනා කතා කරත් අර ඒ ඇක්සෙස් නැතුව කාටත් මුකුත් කරන්න බෑ ගොද අපි මේක ගොඩක්ම දෙක දැන් මම පුද්ගලිකතක මත නවත්දකිින්ට ඇති අපි ජැෆ්න ගියාම යාල් ලයිට හබ්බගේ කමිටිස් එක කරන්න දේවල් ඒගලට මුකුත් අමුතෙන් මැජික්ව සල්ලිවත් ඒමුකුත් නෙමේ ඒගලට දුන්න කෙලින්ම ඉන්ටර්නෙට් ටක්සස් දුන්නා ඒකත් එක්ක අධ්‍යාපනය සැලසවා ඒකල් ඒක හින්ද දැන් ගොඩක් දේවල් ජැෆ්න පනත්ත වෙනවා ඒ වගේ කරන්ඩෝන අපි හැම පලාතකටම ඒක තම අපි එකක් මුලින්ම බාන්්ඩෝන තව එකක් මම පුද්ගලයද මම දකින ගත්තමයි අපි පහුගේ අවුරුදු 4-5 තුළ දැක්ක ගොඩාක් හැමදනම හැකතන්ස් තිබ්බා යුනිවර්සිටි ලෙවල් එක තිබ්බා සමහර කම්පනිසිට ඕගනයිස් කරා හැබැයි මේවා එහෙම වුණාට ගොඩක් කලාට අපි හැකතන්ස් කියල තියන්නේ හැකතන් සොලින් වෙන්ඩෝන දේවල් නෙමේ ගොඩක් කලන්න එක්ක දැන් කම්පනි ඕගනයිස් කරත් ගොඩක් කලාවට වෙන්නේ අරේ ස්පොන්ස ශිප් එක හින්දා නැත්ත කම්පන එක හින්දා එක ප්‍රමෝෂනල් ඇක්ටිවිටිය අනි පැත්තිං ස්ටඩන්ස් ලකින් බලන්නකොට අපි ගොඩක් දකින ස්ටඩන් ගරුප් මේවට එනවා ස්ටාර්ටප්ස් තම පිච් කරන්නේ ස්ටාර්ටප් පිච් කරට ඒ ගොඩක් කලට ඒගුලන්ගේ ෆයින්ඩලිය ප්‍රජෙක්් එක යනිසිට එකන සමක්ලට බල කරනවා මේ කටෙස්ටල්ට ඇන්නමක එතකොට එකලන් දින්නොත් නිසිට එකට නමයනවා ඒ ප්‍රයෝරිටි අපි තේරුම් ගන්ටෝනි හැකතන් එකක් සාමානෙන් වෙන්ඩෝන බක්කර ප්‍රශ්නකට විසඳුමක් වයන අපි ඇත්තම දැන් ටෙක් පැත්තෙන් ඒගේ ස්ටාර්ට් එසම සංකරේජ් කරන්න ඕන්නන් අපි ඒක හැකතන් සගේ තියනේවා ආපෝ හිතන්ඩුවන අපි කොහොම එක ෆෙක්ටලි කරන්න කියලා අනිවාරය හරි දැ මලින්ද දැන් මෙතන අපි කතා කර මේ ලහිරුත් එක්ක කතා කරනට මේ හුඟක් දේවල් වැදගත් වෙන්නේ කොහොමද ඊට පස්සේ මේ දේවල් මේ කොහොමද එකට එකතු වෙන්නේ කියලා අපි කතා කරා දැන් ඔබ කිව්ව වැදගත්ම දේ තමයි කොහොමද මේ ජෆ්නවල මේ හැම දෙයක්ම උනේ කියලා. මොකද යාපනයේට අපේ යම් යම් වැඩ කටයුතු වලට යාපනයට ගියපුවම ඔය හුඟක් වෙලාවට අපි දැකන දෙයක් තමයි මේගොල්ලෝ ඇත්තටම සයන ඉස්සරහ තැනක ඉන්නවා මේ මොනතරම් ප්‍රශ්න තිබ්බත් කියලා. ඇත්තටම මේ දේවල් අපි අනිත් පළාත් වලට තරම් යන්න ඕනේ. ඉතින් මේ මලින්ද දැන් මම මෙහෙම ඇහුවොත් එහෙම දැන් අපි හුඟක් වෙලාවට කියන්නේ නැත්නම් මේ අපි හැමතිස්සෙම ලීප් ෆ්‍රොග් කරන්න ඕනේ. කියන්නේ මේ ඉස්සරහට පේන එක නෙමෙයි ඊටත් ඉස්සරහ තියෙන එකට අපි යන්න ඕනේ කියලා. හුඟක් වෙලාවට මේ සඳහා අපි උදාහරණයක් ගන්නේ මේ සිංගප්පූරුවේ වෙච්ච දේවල්. සිංගප්පූරුව ඇත්තටම මේක කරේ ඒගොල්ලොන්ගේ වරාය හරහා. ඒගොල්ලෝ දැනගත්ත හරි මේ අපේ සිංගප්පූර් පෝට් එක නැත්නම් වරාය ඉදිරියට සෑහෙන වැදගත් වෙනවා. ඒ හින්දා ඒගොල්ලෝ ඒක ෆ්‍රී පෝට් එකක් හැටියට කරලා ඒ විදිහට තමයි ඒගොල්ලෝ ඒගොල්ලොන්ගේ ඉකොනොමි එක ලීප් ෆ්‍රොග් කරේ. අපි මෙහෙම ගත්තොත් ලංකාවේ අපේ අයට මේ තියෙන ඉස්සරහට දකින්න තියෙන කියන්නේ ඉමීඩියට්ලි පේන්න තියෙන සංවර්ධන ප්‍රවණතා ඩෙවලොප්මන්ට් ට්‍රෙන්ඩ්ස් එහාට ගිහිල්ලා ඒකත් ලීප් ෆ්‍රොග් කරලා අපිට යන්න පුළුවන් තැන මොනවාද අපිට යන්න පුළුවන් ට්‍රෙන්ඩ්ස් මොනවාද අපිට යන්න පුළුවන් ටෙක්නොලොජිස් මොනවාද ඔව් එතනදී මුලින්ම අපේ පළවෙනිටම තක්සේරු කරගන්න ලංකාව කියන්නේ මොන වගේ රටක්ද මොන වගේ සම්පත් අපිට තියෙන්නේ කියලා අපිට ගොඩක් කලාවට මේ කෙලින්ම විකුණන්න පුළුවන් දේවල් මේක නෑ ඊළඟට අපිට භූමියත් අඩුයි ඉතිං ඒ වගේ අපි ගොඩක් දේවල් අපි කතා කරන ටුවරිසම් වලින් මේක
අපි ඩිවලප් කරන්න පුළුවන් එහෙම ගොඩාක් අයිඩියාස් මෙතන එනවනේ ඔව්. හැබැයි ටුවරිස් කෙනෙකුනත් ඇයි ලංකාවට මෙන්නේ අපි ඒ ප්‍රශ්නය තහන්න බේක වැදගත් බිස්නස් ප්‍රශ්නයක් ඔව්. ඇයි ලංකාවට මෙන්න යාට යන්න බැරිද නාලි පැත්තට ලස්සන කඳු බලන්නන එහෙම නැත්තං මෝල්ඩීව්ස් යන්න බැරිද ඇයි ලංකාවට මෙන්නේ එතන එන යුනික් වැලිවයක් අපි හදන්න ඕන ඒ දෙවල් ඩිස්කස් වෙන හැබැයි ම පෞද්ගලිකව හිතනවා ලංකාව ලීප් ෆ්‍රොග් කරන්න අපිට තියෙන සර්විස් ඉකනොමි එකක් හදන එක ඒ සර්විස් ඉකනොමි එකක් හදන්න නම් අපේ රටේ තියෙන මානව සම්පතයකට පාවිච්චි කරන්න ඕන මානව සම්පත පාවිච්චි කරන්න නම් එකට අනිවාරෙන් පොලිටිකල් විල්ල එකක් තියෙන්න ඕන සිංගප්පූල කිව්වගේ එකට පොලිටිකල් විල්ල එක එන්න ඕන මොකද මේ අපිට කාටවත් අනිතනියෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි ඒක කරන්න මිනිස්සු බොහොම සංසුන්ව ජීවත් වෙන්න ඕන මිනිස්සුන්ට හිතෙන්න ඕන අපේ භාෂාවෙන් කිව්වොත් මේක මැච් එකක් ගහන්න පුළුවන් කියලා ඔව්. හරිද ඒ එන්නේ ෆීලිං එක එන්න ඕන අපිට දැන් මේ හිටියොත් දැන් ලංකාවේ අපිට පුළුවන් try කරොත් පුළුවන් කියන ෆීලිං එක එන්න ඕන අර ඇමරිකන් ඩ්‍රීම් වගේ දැන් ලංකාවේ මිනිස්සු ඕස්ට්‍රේලියාවට යන්නේ මොකද ඕස්ට්‍රේලියාවේ ගිහිල්ලා ඒගොල්ලෝ ඉන්නකොට හිතනවා මෙහෙනම් අපිට පුළුවන් කියලා මහන්සිනුත් කොට දාගන්න පුළුවන් කියලා හිතනවා ඒ ෆීලිං එක ගන්න නම් ලංකා පිළිවෙලට තියෙන රටක් මේක සිස්ටමැටික් රටක් මේක විනයක් තියෙනවා මෙන්න මේ ෆීලිංස් ටික මිනිස්සුන්ට එන්න ඕන ඕක එනකොට මම මුලින්ම දකින්න තැන මුලින්ම අපිට ඕන පළවෙනි ටෙක්නොලොජි ට්‍රෙන්ඩ් එක අපි ටෙක්නොලොජි පාවිච්චි කරන්න අපි ට්‍රැෆික් කන්ට්‍රෝල් කරන්න මොකද අපි මුලින්ම ඇඟේ හැප්පෙන්නේ අපිට මුලින්ම හිතෙන්නේ මේක සවුත්තු රටක් කියලා එතනදී හිතන්නවා කටුනායක එයාපෝට්ටෙන් එළියට ඇවිල්ලා වාහනයක් ඩ්‍රයිව් කරන් එද්දී වටපිටාව හොඳට තියෙනවා ලස්සනට තියෙනවා හැබැයි පාරේ මිනිස්සු ඩ්‍රයිව් කරන්න දන්නේ නැහැ ට්‍රැෆික් කන්ට්‍රෝල් කරන්න ඕනේ ඒකට ඉමේජ් රෙකග්නිෂන් AI ඔක්කොම පාවිච්චි කරලා දඩ වැඩි කරලා ඒවට එවිඩන්ස් කලෙක්ෂන් කැමරා සිස්ටම්ස් පාවිච්චි කරලා ඒක සිස්ටමැටික් කරා නම් ගොඩාක් මිනිස්සුන්ට මේ රට ගැන තියෙන අප්‍රසන්න හැඟීම ගොඩාක් අඩු කරගන්න පුළුවන් ඊළඟට ලංකාවේ මිනිස්සුන්ට අපේ මේ රට ගැන අප්‍රසන්න හැඟීම කාපහුව ඇති වෙන්නේ අපි රජයත් එක්ක වැඩ කරනකොට අපි රජයේ මොකක් හරි සේවාවක් ලබා ගන්න ගියාම මේක ගොඩාක් වෙලාට අපිට අවශ්‍ය විදිහට වෙන්නේ නැහැ මේකට මුළු රජයටම ඩිජිටල් ඩොකියුමන්ට් වර්ක් ෆ්ලෝ එකක් හදා ගන්න ඕන එතකොට හිතන්න මගේ ගෙදර ඉස්සරහා පාර කැඩලා නම් මට පුළුවන් වෙන්න ඕන අපි ප්‍රයිවට් කම්පනීස් එක වැඩ කරද්දී ටිකට් එකක් ඕපන් කරන්න ඔව්. ඒ වගේ රජයට ටිකට් එකක් ඕපන් කරන්න පුළුවන් වෙන්න ඕන මේ බලන්න මගේ ගෙදර ඉස්සරහා පාරේ ලොකු වලක් ෆොටෝ එකකුත් අප්ලෝඩ් කරනවා එතකොට ඒකට ඇටෙන්ඩ් වෙන්න පුළුවන් වෙන අදාළ කෙනාට. එතකොට මට පේනවා මේ ටිකට් එකේ ප්‍රෝග්‍රස් එක. පොඩි වැඩ ලංකාවේ මේවා හදන්න ටූල්ස් හදන්න ඕන නම් සොෆ්ට්වෙයාර් හදා ගන්න ඕන නම් අවශ්‍ය කට්ටිය ඔක්කොම ලංකාව ඇතුළෙම ඉන්නවා. ඉතින් මේ ඔක්කොම දේවල් ටික මැනේජ් කරගත්තොත් එහෙනම් මේ ලංකාව ගැන මිනිස්සුන්ගේ තියෙන අප්‍රසන්න හැඟීම් අපි අඩු කරලා දුන්නොත් එහෙම ඒගොල්ලෝ හිතයි හරි ලංකාව අපිට සාර්ථක වෙන්න පුළුවන් තරම් පිළිවෙලට දුවන තැනක් මේක ඩිසිප්ලින් එකක් තියෙනවා නීතියක් තියෙනවා සිස්ටමැටික් එහෙම වුණොත් එහෙම ලංකාවේ ඉන්න මිනිස්සු ගොඩාක් අලුත් අයිඩියාස් එළියට දායි දැනුත් ඒක වෙනවා දැනුත් ගොඩාක් තරුණ කට්ටිය ගෙදර ඉඳන් පොඩි පොඩි ඉන්ටර්නෙට් බිස්නස් සර්විස් බිස්නස් රන් කරන අපි දන්නෙත් නැහැ කවුන්ට් එකවත් දන්නෙත් නැහැ ඔව්. ඒගොල්ලෝ තනියෙන් සෑහෙන සාර්ථක වෙලා තියෙනවා අපි Facebook එකේ groups තියෙනවා අපිට පේන්න තියෙනවා කට්ටිය මේ සාර්ථක වෙලා තියෙනවා ඉතින් මේ හැම දෙයක් එක්කම අන්නේ පිළිවෙල නීට්නස් එක ලංකාවේ හදලා දුන්නා නම් මම හිතනවා එතනින් තමයි අපි ලීප් ෆ්‍රොග් වෙන්නේ කියලා ඉතින් මේ විදියට පොඩ්ඩක් ලංකාව නීට් කළා ලංකාව සිස්ටමැටික් කළා ලංකාවේ මිනිස්සුන්ට මේ කොන්ෆිඩන්ස් එක දුන්නා නම් මෙතන ඉඳන් සාර්ථක වෙන්න පුළුවන් කියලා එතකොට ලංකාවේ ගොඩක් කට්ටිය තමන්ගේ සර්විසස් ඒවත් තනියෙන් පටන් ගනි අපි ඒගොල්ලන්ට කියන්න ඕනේ පටන් ගන්න කියලා ඒගොල්ලෝ තනියෙන් පටන් අරගෙන තනියෙන් සල්ලි හදාගනි ඒක අපේ රටේ ඉකොනොමි එකට ගොඩාක් ලොකු පුෂ් එකක් වෙයි මම හිතනවා ලංකාව ලීප් ෆ්‍රොග් කරන්න අපි මුලින්ම කරන්න ඕන අපි මුලින්ම ටච් කරන්න ඕන දැන් එතන කියලා සෑහෙන වැදගත් දැන් මේ මෙතනදී දැන් අපි මේ කොහොමද මේ ලීප් ෆ්‍රොග් කරන්න කියලා දැන් අපි කතා කරා ඊට පස්සේ දැන් මම ලහිරු ගාවට යන්නේ අතර මේ මෙගා ට්‍රෙන්ඩ් සම්බන්ධයෙන් ප්‍රශ්නයක් අරගෙන අතර මේක තමයි ලහිරුට අද දවසේ මගෙන් යොමු වෙන අවසාන ප්‍රශ්නේ. ලහිරු දැන් මම ඔයාගේ මෙහෙම ඇහුවොත් මේ ලංකාවේ ස්ටාර්ට්අප්ස් වලට ඊට පස්සේ ලංකාවේ තියෙන සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට ඉදිරි වසර පහ තුළ බලපාන්න පුළුවන් මෙගා ට්‍රෙන්ඩ්ස් හරහා ඒවයින් වෙන්න පුළුවන් බලපෑම සම්බන්ධයෙන් ඔබට දෙන්න පුළුවන් උපදෙස් මොන වගේද? මම මෙහෙම දකිනවා. දැන් අපි ලංකාවේ ගත්තොත් ගොඩක් ස්ටාර්ට්අප්ස් SMEs වලට තියෙන ලොකු ප්‍රශ්නයක් එක ස්ටාර්ට්අප්ස් කොහොමද ස්කේල් කරන්න කියලා. දැන් ගොඩක් වෙලාවට ප්‍රශ්න තියෙන්නේ ස්ටාර්ට්අප්ස් පටන් ගන්න එකත් නෙමෙයි. දැන් ගොඩක් වෙලාවට අපි දකිනවා දැන් අපි රීජනල් හෝ වේවා ග්ලෝබලි බැලුවත් මොකක් හරි ටෙක් ට්‍රෙන්ඩ් එකක් දැකලා ඒ ට්‍රෙන්ඩ් එකට කොහොමද අපි ලංකාවේ මාකට් එක හදන්නේ කියලා අපි බලන්න. දැන් හොඳම උදාහරණය දැන් පික්මි වගේ කම්පැනි එකක් Uber මොඩල් එක බලලා ඒගොල්ලෝ ඒක ලෝකලයිස් කරා. දැන් අනිත් දැන් මේක දැන් මෙහෙම බලද්දී දැන් අනිත් ස්ටාර් ගොඩක් තියෙන ප්‍රශ්නේ දැන් මේ අපි කොහොමද ස්කේලබල් කරන්න කියලා. දැන් මොකද අපි ගොඩක් වෙලාට
කරන්න හදන දෙයක් තමයි අපි ස්ටාර්ටස් පටන් ගන්නවා ඇවුනාට ඒ ගොඩක් කලාට අපි ස්කේල් කරන්න අමාරුයි දැන් ඒ පැත්ත බලන්ඩ ඕන මොකද අපි ඒ පැත්ත බලනත් එක්කම තවක මතක තියාගණ්ඩ ඕන දැන් අපි ගොඩක් කලාට කරන්නේ ගලෝබල් ට්‍රෙන්න්ස් දැකලා ඒ අපි කොහොම දියස් කරන හොඳම අපිත ගොඩක් කළ දකින හැකතන්සොල පිච් කරනකොට බ්ලොක් චේන් කියයි ක්‍රිප්ට කරන්ස කියයි අයිෝට කියයි මේ ඇත්තරම ගොඩක් හොඳ ටෙක්නෝජි ඇතරම ගොඩා කිවසස් තියෙන ගොඩක් කලාට වෙන්නේ මේ ටෙක්න මේවා මේ ලොක්කේව දැකලා අර නැති ප්‍රශ්නකට උත්තරයක් හවාගණ්ඩ හදනවා ඒ ටෙක්නෝජී සියස් කරලා සොලූෂන් එක බල ප්‍රශ්නයක් වාගන්න මොකද අපි ගොඩක් මතක තියාගන්න ඕන ඇත්තම ගොඩක්කට එක එච්චර හිතෙන්නේ තාක්ෂණය කියන්න ඇත්තරම සොලූෂන් එකන්න මේ තාක්ෂණය කිය එක තම තාක්ෂණය කියන්න ඇතරම මොකක්කර තියෙන ප්‍රශ්නකට ඒ උත්තරයක් හොයන්ඩ හදන්න උදව් වෙන දෙයක් ඒක ගොඩක් කලාට වෙන්නේ නෑ ඒකන්ද දැන් කවර ලංකාවේ ස්ටාර්ට් එකක් නං මොකක්කරි අදහසක් තියෙනවනම් මම කියන්න ඇත්තරම ලෝක තියෙන දේව බලලා මොකක්ද වාට හරියන්න කියලා බලලා ඒක පාච්චිකන්ුව සමාකටවා මොක්කර ටෙක්නෝජය මකට ට්‍රෙන්ඩ් එකක් දැක හිතන්න පුළන් මේක නියමයින මේක අපි මොනහරි කරමු කියලා ඒක ඒවෙලාට හොඳයි කියල හිතෙන්ට පුළන් එවනාට ස්ටාර්ට් එක පටන් ගරන් ඒ ඇත්තරම මාකට්කට ගෙනනුට තමා තේරෙන්නේ මේක ඇත්තරම කරන්න පුළන් ඇත් නැද්ද කියලපතු එතකොට තේරෙනවා එතකොට ගොඩක් අයට තේරෙන්නේ අපි ඇත්තරම කරේ නැති ප්‍රශ්නකට සොලූෂණ එක කාගත්තය කියලා එතකොට මං කියන්නේ ඒකයි අපි සිලෙක්ටව වෙන්ඩෝනේ මේක ට්‍රෙන්ස් බලනවකට ලහිරු බොහොමත්ම ස්තුතියි දැන් බලින්දර මං ඊළඟට යන්නේ මේත් එක්කම සම්බන්ධ වෙච්ච තවත් පොඩි ප්‍රශ්නයකට දැන් අපි දැන් කතා කරන්නේ ලහිරුත් එක්ක කොහොමද මේ මෙගා ට්‍රෙන්ඩ්ස් වලට ස්ටාර්ට්අප්ස් and SMEs මේ හැඩගැහෙන්නේ කියලා ඉවරලා මම දැන් බලින්දගෙන් අහන්නේ හරි මේ ස්ටාර්ට්අප්ස් and SMEs හැඩගැහෙනවා වගේම මේ මෙගා ට්‍රෙන්ඩ්ස් වලට ස්ටාර්ට්අප්ස් and SMEs හඩගස්ව ගන්න අපි වගේ ආයතන වලට එහෙම නැත්නම් සාමාන්‍ය රටක් හැටියට අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් මෙහෙමයි ලංකාවන්න ව්‍යවසායකයන් ගව හොඳ අදහස් තියනවා ඒගුලු සෑහන හොඳට දැනටමත් වැඩ කරනවා හැබැ ගුල වැඩ කරන තනිතනියෝ තනිතනියම් වැඩ කල් අපිට ලංකාවට ලොකු විදේශ විනිමය ප්‍රමාණයක් අපිට එක පාටම අරගෙන්න්න බෑ මොකද අපි කරන්නේ මේ අපි පුද්ගලි කරමුණුවනින් වැඩ කරන්නේ ඉතින් ඕගනයිසේෂන් එකට එහනත් ම හිතනවා රජයකට ලංකාවේ තින ඇඩමිනිස්ට්‍රේෂන් එකට නැශනල් ඇඩමිනිස්ට්‍රේෂන් එකට තියනවනම් පොලිටිකල් විල්ල එක අපිට කරන්න පුළ ඉන්ට්‍රස්ටිං වැඩ ගොඩක් තියෙනවා මේකින් ලංකාවට විදේශ විනිමය ගන්න ගන්න මං කලිනුත් කිව්ව වගේ මුලින්ම අපි තේරුම් ගන්නවන අපි මොකක් හරි දෙයක් කරන්නවන අපිට කරන්න වෙන්නේ සර්විස් ඉකනොම එකක් තුරු එක කරන්න මේක තුළින් මිනිසු බොහම සංසුන්ව හරි ඒගලට හිතන මුලිම කන්ෆිඩන්ස් ඇදන්න ඕන මේ රට අපිට වැඩක් කරන්න පුළුවන් කියලා ඒ කන්ෆිඩන්ස එක තම හැදිල නෑ එක හැදන්නම කලින්කිවගේ මේක නීට් වෙන්න ඕන හරි පිළිවලට තියන් රටක් වෙන්න ඕන ගවන්මට ගත්තක වැඩ කරන්න හරිම කාරක්ෂ වන ෆිෂන් වෙන් මේ ඩිසිපලින ෆිෂන් ඔයදක හදන්න කලින් යෝජන කරේ පාර නීටෙන් ඕන ට්‍රෆික් හොඳර කන්ටරෝල් කලා තියන්න ඕන රජර ඩොකමට වර්ක් ලෝ එකක් තියෙන ඩිජිටල් ඩොකමට වර්ක් ලෝ එක එතොර අපේ ජීවිතය අපිට මේ අපසෙට් කල හිතනත ලංකාව හරිනෑ මේක දාලා යන්න ඕනක හිතන්ත ගොඩක් දැනට අඩු වෙලා මොකද පාරට බැහල් නිදහස යන්න පුළුවන් රජ කන්තුරකට මේක බොහම උනන්දුවෙන් අපේ වැඩේ කලතින සමහට වැඩි කරගන්න රජය කන්තුරට යන්න ඕනෙත්න උතන්ටාවට පස් අපිට හිතනවන දැම් අපිට පුළුවන් ඔන්න අපිට දැ මේක දියුණු වෙන්න පුළුවන් කළ හිතන තැනදී ඉතිං ඔය දේවල්ටික හදාගත්තර පස්සේ ඊළඟට අපිට කරන්න තියෙන්නේ ද ලංකායි බිස්නස්සයක් රන් කරන කවරුහර අපි මුලිම ටාගට කරන්නන මේකෙන් විදේශවිම උපයන්න විදේශවිම උපයන්න ලංකායි බැංගු පදදි තාම ආරක්ෂම් වෙන්න ඕන තැන් පෞද්ගලිකෝ මගේ අත්දැකීම මම පිටරට හම්බු කරපු සල්ලිටියක් ලංකාවට අරගෙන එනකොට බැංකුවෙන් මට දෙනවා ප්‍රශ්න පත්තරයක් පුරුවන්න ප්‍රශ්න ගොඩක් හනෝ ඒක එහෙම වෙන්න බෑ එක හරි සරල දෙයක් වෙන්න ඕන දැන් ගොඩක් කලාට දැන්නම් වය ට්‍රන්ස්වර්ස් තියෙන තකොට කාටවත් ප්‍රශ්නහන් හම්බෙන්නේ නෑ මොකද සල්ලිටික ඇවිල්ල නැත්තම චෙක් එකක් කරංගියොත් එහෙම පිටරටින් මට ආපු ඒක මම බැංකුවට දුන්නම ප්‍රශ්න ඒක චෙක් එක එපා වෙනවා මට මේ ඒව නැති වෙන්න ඕනේ ඒවා බොහොම සරල වෙන්න ඕනේ ඒ වගේම ලංකාවෙන් එළියට මට සල්ලිටියක් යවන්න ඕන මොකක් හරි ව්‍යාපාරික කටයුත්තකට ඒක ඉතාම සරල දෙයක් වෙන්න ඕන මම දන්නවා එතනදී ගොඩාක් අක්‍රමිකතා වෙන්න පුළුවන් ඒ හින්දා තමයි මේක මෙච්චර අමාරු කරලා තියෙන්නේ හැබැයි අක්‍රමිකතා වෙනවා කියලා වැඩි අමාරු කරන එක නෙමෙයි සොලියුෂන් එක ඒ අක්‍රමිකතා අඳුරගෙන
ඒවට සොලියුෂන් හදන්න ටෙක්නෝලජි පාවිච්චි කරන්න මේ බැංකින් එක හරි ස්මූත් වෙන්න ඕන මට පුළුවන් වෙන්න ඕන වෙලාවක සල්ලිටියක් US වලට යවන්න US වල සල්ලිටියක් ලංකාවට ගෙන්න ගන්න මේක හරි සරල වැඩක් වෙන්න ඕනේ අංක එක ඊළඟට මොකද ඕක නැතුව මුකුත් කරන්න බෑ ඔව් ඕක මුලින්ම තියෙන්න ඕන ඊළඟට ලංකාවේ තියෙන courier services හිතන්න ලංකාවේ කවුරු හරි කම්පැනි එකක් ටී-ෂර්ට් එකක් හදනවා ඒ ටී-ෂර්ට් එක හරිම යුනික් හොඳද වෙනම රෙද්දකින් හදලා තියෙන වෙනම print එකක් තියෙනවා මේ අඳගෙන ජාති ටී-ෂර්ට් එකක් කියලා හිතන්න. ඒතර දැන් මේ මිනිස්සයා ලංකාවේ ඇතුළත් මේ ව්‍යාපාරය බොහොම සාර්ථකව කරනවා. මෙයාට මේක ලංකාවෙන් එළියට අරන් යන්න පුළුවන්. පිටරට තියෙන කම්පැනිස් එක හොඳ ප්‍රයිස් කම්පිටිෂන් එකක් දෙන්නත් පුළුවන්. හැබැයි මෙයා කොහොමද මේ ටී-ෂර්ට් එක ලංකාවෙන් එළියට යවන්නේ? ඒක ඊටමත් මිල අධිකයි ලංකාවේ. හැබැයි ඕකේ අනිත් පැත්ත අපි දකිනවා අපි eBay එකට එහෙම ගිහිල්ලා AliExpress එකට ගිහිල්ලා මගේ ඔය එක එක වැඩවලට අවශ්‍ය ඇනා වගේ පොඩි පොඩි කෑලි ගන්නවා සමහර ඩොලර් 1යි 2යි. ඒක shipping free. කොහොමද ඩොලර් එකට චීනී ඉන්න මිනිස්සෙක් මට යන්නේ එවන්නේ හොඳද ඒ කියන්නේ එයාට මොකක් හරි ක්‍රමයක් තියෙනවා චයිනා පෝස්ට් තියෙනවා ලංකාවේ ඉන්න එක්කෙනෙක් ඒ වගේ ඉතාමත් අඩු මුදලකට ලෝකේ පුරා භාණ්ඩ කොහොමද යවන්නේ අපිට පාවිච්චි කරන්න ඉන්ටර්නැෂනල් සර්විසස් ඒවා ගොඩක් ගණන් අපිට ලාභදායක තැපැල් සේවාවක් නැහැ ඒක ට්‍රැකින් නැහැ මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා මේ දේවලුත් මම කලින් කිව්වා වගේ අපිට තනි තනියෙන් විසඳන්න බෑ මේකට පොලිටිකල් විල් එකක් ඕන ඊළඟට ලංකාවේ කස්ටම්ස් ලංකායි කස්ටම්ස් හරිම ඕගනයිස් හැමදේම ඩොකියුමන්ටඩ් හොඳට තියෙනවා හැබැයි ඒක සාමාන්‍ය මිනිස්සුන්ට අතිශය සංකීර්ණයි අපිට කැල්කියුලේට් කරගන්න බැහැ සමහරලාට තනියම මේ බඩුවට කොච්චර මේ කස්ටම්ස් ගෙවන්න වේද මේ ඩියුටිස් ගෙවන්න වේද කියලා ඒක බොහොම සරල වෙන්න ඕන වෙබ් පෝටල් එකක් දාලා අපේ අයිටම් එක දාන්න HS කෝඩ් එක ඕනනම් ඉල්ලන්න ඒක එතන ටයිප් කරාම ටක් ගාලා මෙතන වැටෙන්න ඕන මෙන්න මෙච්චර තමයි ටැක්ස් ගෙවන්න තියෙන්නේ කියලා. මේ දේවල් හරි සරල කරන්න ඕනේ. ඒ පර්මිෂන් ප්‍රොසෙස් සරල කරන්න ඕන. ඔන්න ඔය තුන. බැංකු, කුරියර්, කස්ටම් සරල කරා නම් ලංකාවේ ඉන්න ගොඩාක් මිනිස්සු මහන්සිලා වැඩ කරලා ලංකාව ඩොලර් අරන් එයි. මම හිතන්නේ මේ වෙලාවේ අපිට අත්‍යවශ්‍ය ඒක. right. මලින්ද බොහොම ස්තුතියි අපිත් එක්ක මේ පිළිතුරු ලබා දුන්නා. මොකද එතන ඇත්තටම සෑහෙන වැදගත් දෙයක් කියවුනේ. දැන් හරි. දැන් අද අපි ඇත්තටම කතා කරේ මේ ස්ටාර්ට්අප් සහ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට ඔවුන්ගේ අනාගතය හැඩගස්ව ගන්න බලපාන ප්‍රවණතා මොනවාද කියලා ඉවරලා. ඉතින් මේ දේ අද අපිත් එක්ක කතා කරන්න එකතුනේ ඇත්තටම අපේ බොහොම තරුණ සම්පත්දායකයෝ දෙන්නෙක්. එක්කෙනෙක් ලහිරු පෙරේරා, අනිත් එක්කෙනා මලින් දලාකෝන්. දැන් මේ දෙන්නට මම ඇත්තටම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද ඇවිල්ලා මේ මෙගා ට්‍රෙන්ඩ්ස් ඒ වගේම ඉස්සරහට එන්න පුළුවන් අලුත් ට්‍රෙන්ඩ්ස් මොනවාද කියලා ඉවරලා අපිත් එක්ක කතා කරපු එක ගැන පිළිබඳව. ඉතින් ඒත් එක්කම මම තවදුරටත් ස්තුතිවන්ත වෙනවා අදත් අපිත් එක්ක එකතු වෙලා හිටපු අපේ ප්‍රේක්ෂක ඔබ හැම වෙනුවෙන්. මොකද ඕගොල්ලෝ මේ අපිත් එක්ක එකතු වෙලා මේ දේවල් ඉගෙනගෙන ඕගොල්ලෝ කරන දේවල් තමයි අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ඉස්සරහට අපේ රටේ දියුණුව වෙනුවෙන් මොනවාද වෙන්නේ කියන එක ඕගොල්ලෝ අතේ තියෙන වැඩක්. ඉතින් අද අපි මේ කතා කරපු හැම දේ පිළිබඳවම අපේ විශේෂ දැනුම් සම්භාරයක් එකතු කරගත්තාද ඒ වගේම අපි සෑහෙන ලොකු දේවල් ප්‍රමාණයක් අලුතෙන් හිතන්න ඉගෙන ගත්තා. ඉතින් මේ දේවල් වලට අදාළ හැමදේම අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් ඕගොල්ලෝ වෙනුවෙන් අපි දක්වලා තියෙනවා. මේ හැමදේම නොමිලේ ලබා දෙන දේවල්. එහෙනම් මේ දැනුම ලබාගෙන අලුතෙන් හිතන්න ඉගෙනගෙන අපි බලාපොරොත්තු වෙන ඕගොල්ලෝ ඉස්සරහට යයි කියලා. ඉතින් මේත් එක්ක අද අපේ අදියර මෙතනින් අවසන් කරනවා මම. ඔබ හැමෝටම බොහොමත්ම ස්තුතියි. ඒ වගේම ඔබ හැමෝටම සුබ දවසක්.